උසස් පෙළ ජීව විද්‍යා විෂය නිර්දේශයේ 10 වෙනි පාඩම ව්‍යවහාරික ජීව විද්‍යාව පිළිබඳවයි අපි මේ සාකච්ඡා කරමින් ඉන්නේ. අන්න අපි මේ වෙනකොට මූල කොටස් ටික සාකච්ඡා කරලා අපි අන්න ජල ජීවී වගාව පිළිබඳව සාකච්ඡා කරලා අවසන් කරලා අපි එනවා අද සුද්‍ර ප්‍රචාරණය පිළිබඳව සාකච්ඡා කරන්න. අපි දන්න එකක් තමයි සුද්‍ර ප්‍රචාරණය අන්න උද්‍යාන භෝග වගාවේදී ඒ වගේම මේ භෝග වගාවට ඉතා වැදගත් වෙන ක්‍රියාවලිය. ඒ සුද්‍ර ප්‍රචාරණය යටතේ අපි සාකච්ඡා කරනවා මේ පටක රෝපණය පිළිබඳව. ඒතර සුද්‍ර ප්‍රචාරණ ක්‍රමයක් විදිහට තමයි අපි පටක රෝපණය සාකච්ඡා කරන්නේ. බලන්න අන්න අද අපිට හම්බ වෙනවා එහෙමනම් මොනවද? අන්න පටක රෝපණය එහෙමත් නැත්නම් සුද්‍ර ප්‍රචාරණය. මොකද්ද මේ පටක රෝපණයක් කියලා කියන්නේ? අන්න පටක රෝපණය කියලා කියන්නේ ඔය පටක රෝපණයට හැඳින්වීමක් තියෙනවා. පටක රෝපණයට හැඳින්වීමක් තියෙනවා. විභාගෙට දරුවන්ගෙන් අහන්න පුළුවන් පටක රෝපණය යනු කුමක්ද කියලා. එතකොට අපි ලිවිය යුතු ප්‍රධාන කාරණා කීපයක් තියෙනවා. අපි පෙළගස්සලා බලමු. ඒ පටක රෝපණය හැඳින්වීමට අදාළ කරුණු මොනවද කියන එක. අපි මේක කරන්නේ ජීවාණු හරිත තත්ත්වය යටතේ. මොකද මේක සුද්‍ර ප්‍රචාරණයක්නේ. මේ සුද්‍ර ඒ කියන්නේ කුඩා පටක කොටස් තමයි අපි මේ සඳහා පාවිච්චි කරන්නේ. ඒතර ඔතන හිටියොත් බැරි වෙලා සුද්‍ර ජීවීන් අන තරංගයක් ඇති වෙනවා. සුද්‍ර ජීවීන් ඔතන හිටියොත් තරංගයක් ඇති වෙනවා. එහෙනම් මොකද වෙන්නේ? අන්න මේ අපේ පටක කොටස් වර්ධනය කිරීම සඳහා බාධා ඇති වෙනවා. දැන් අපි සුද්‍ර ජීවීන් වගා කරන්න යන්නේ කියන්නකෝ. අපි සුද්‍ර ජීවීන් වගා කරන්න නම් හදන්නේ ඒත් ඒක ජීවාණු හරිත තත්ත්වයට තේ කරන්න ඕන. මොකද හේතුව අපිට අවශ්‍ය කරන සුද්‍ර ජීවීන් වර්ධනය කරගන්න බැරුව යනවා වෙනත් සුද්‍ර ජීවීන් මාධ්‍ය තුල හිටියොත්. අපි හිතමු සරල උදාහරණයක් විදිහට අපිට මුත්‍රා අමාරුවක් හැදෙනවා කියලා. අපිට තද්දබල මුත්‍රා අමාරුවක් හැදුනයින් පස්සේ අන මුත්‍රා කිරීමේ අපහසුතාවයක් මුත්‍රා මාර්ගයේ වේදනාකාරී තත්ත්වයක් මෙහෙම වුණායින් පස්සේ අපි වෛද්‍යවරයෙක් හම්බෙන්න යනවා. වෛද්‍යවරයා අපිට ගියයින් පස්සේ අපිට කියනවා අන්න මක් කරන්නද මේ යුරින් කල්චර් රිපෝට් එකක් අරන් එන්න කියලා. යුරින් කල්චර් රිපෝට් එකක් කරගෙන එන්න කියලා. කියන්නේ මුත්‍රා ටික වගා කරලා කල්චර් කරලා අන්න ඒකේ කවුද සුද්‍ර ජීවීන් ඉන්නවද නැද්ද කියන එක පිළිබඳව ප්‍රත්‍යක්ෂ කරගෙන එන්න කියලා. එතකොට අපි අන්න අපේ මුත්‍රාවල සුද්‍ර ජීවීන් ඉන්නවද කියලා පරීක්ෂා කරලා බලද්දිත් අපි පාවිච්චි කරනවා මොකද්ද? අන්න ජීවාණු හරිත තත්ත්වයට තේ කරා. එතකොට අපි ගන්න සියලුම මාධ්‍යයන් ජීවාණු හරිත වෙලා තියෙනවා. හේතුව එහෙම නැත්නම් අපි මුත්‍රාවල ඉන්න සුද්‍ර ජීවීන් වගා කරන්න බෑ. ඇයි? ඒ අපි වගා මාධ්‍ය තුල සුද්‍ර ජීවීන් හිටියොත් ඔවුන් අතර තරංගයක් ඇති. එහෙනම් අපි මේ සුද්‍ර ප්‍රචාරණයට එහෙමත් නැත්නම් පටක රෝපණයේදී අපි එකක් පාවිච්චි කරනවා. මොකක් කියලාද? සියලු උපකරණ අපි පාවිච්චි කරන්න ජීවාණු හරිත තත්ත්වයට. පැහැදිලි? අපි පාවිච්චි කරගන්න සියලුම උපකරණ විද්‍යාගාර තත්ත්ව මේ සියල්ල අපි මම කරලා තියාගන්න. එහෙනම් එක අපි කියනවා ජීවාණු හරිත තත්ත්වයට. ජීවාණු හරිත තත්ත්ව අපි මේකට පාවිච්චි කරා. ජීවාණු හරිත තත්ත්වයට අන්න අපි මේකට ගන්නවා કૃතිම රෝපණ මාධ්‍ය. මොකද්ද අපි පාවිච්චි කරන්නේ? કૃතිම රෝපණ මාධ්‍යයක් පාවිච්චි කරනවා. මේ සඳහා අපි අන්න કૃතිම රෝපණ මාධ්‍යයක් පාවිච්චි කරනවා. මේකට පෙට්‍රිදීසි ගන්න පුළුවන්. අන්න එහෙම නැත්නම් අපිට මේකට ප්ලාස්කු ගන්න පුළුවන්. ඒකට අපි දාලා තිනවා કૃතිම රෝපණ මාධ්‍ය. එහෙම නැත්නම් අපිට මේක පරීක්ෂණ නල ගන්න පුළුවන් මේ සඳහා. ඒකට අපි දා ගන්නවා કૃතිම රෝපණ මාධ්‍ය. එතකොට ජීවාණු හරිත තත්ත්වය යටතේ કૃතිම රෝපණ මාධ්‍ය තුල કૃතිම රෝපණ මාධ්‍ය තුල કૃතිම රෝපණ මාධ්‍ය තුල. එතකොට මේ හදලා තියෙන්නේ ඔය කියන કૃතිම රෝපණ මාධ්‍ය. එන එක අපි කිව්වා ජීවාණු හරිත තත්ත්වයටතේ કૃතිම රෝපණ මාධ්‍ය තුල අන්න තුන්වෙනි එක ශාක
පටක කොටස්. ශාක පටක කොටස් අන්න ශාක පටක කොටස් වර්ධනය වීමට සලස්වා ප්‍රවේනිකව සර්වසම අපි ගැන අයිඩෙන්ටිකල් ඔතනදී ප්‍රවේනිකව සර්වසම දරුශාක විශාල සංඛ්‍යාවක් දරුශාක විශාල ප්‍රමාණය ඔතනදී ප්‍රවේනිකව සර්වසම ශාක සමූහයකට අපි කියන්නේ ක්ලෝනයක්. ලබා ගැනීමේ ක්‍රියාවලිය අන්න අපි හඳුන්වනවා මොකක් කියලාද? පටක රෝපණයක් කියලා හඳුන්වනවා. මොකද්ද පටක රෝපණයේ හැඳින්වීම ඇතුළේ තියෙන්නේ? ජීවාණු හරිත තත්ත්වය යටතේ කෘත්‍රිම රෝපණ මාධ්‍ය තුල ශාක පටක කොටස් වර්ධනය වීමට සලස්වා ප්‍රවේනිකව සර්වසම දරුශාක විශාල ප්‍රමාණයක් ලබා ගැනීම නැත්නම් අන්න අපි කියනවා මොනවද? මේ ක්ලෝන හදාගන්න එක. අපි කියනවා පටක රෝපණයක් ලෙස හඳුන්වනවා. පැහැදිලිද? එතකොට මෙතනදී ලැබෙන්නේ ප්‍රවේනිකව සර්වසම. ඇයි ප්‍රවේනිකව සර්වසම වෙන්නේ? මේ බලන්න. අපි ගන්නකො මේ ශාක පත්‍රේ. අපි තුමු මේක තේ දැල්ලක් කියලා. ලංකාවේ තියෙන හොඳම තේ ප්‍රභේදයකින්. ලෝකයේ ඉහළ මිලක් ගන්න පුළුවන්. අන්න ලෝකයේ ඉහළ මිලක් ගන්න පුළුවන් තේ ප්‍රභේදයකින්. අපි ශාක පත්‍රයක් ගන්න. මේ ශාක පත්‍රය අරගෙන මේකෙන් තමයි අපි පුංචි පටක කොටස් කපලා ගන්න. පුංචි පටක කොටස් කපලා ගන්න. ඒ හැම පටක කොටසක්ම මක් කරනවද? නව ශාකයක් බවට පත් කරනවා. ඒ හැම කොටසක්ම නව ශාකයක් බවට පත් කිරීම තමයි ක්‍රියාවලිය තුලදී සිද්ධ වෙන්නේ. අන්න එතකොට අපි කියනවා මොකක් කියලාද? මේ ශාක පත්‍රයෙන් මේ හැම පටක කොටසක්ම ගත්තේ. ඒ හින්දා අන්න මේ ඔක්කොම ශාක පටක ප්‍රවේනිකව සර්ව සමයි. එනම් ඒ පටකය මගින් නිපදවන ශාක සියල්ල ප්‍රවේනිකව සර්ව සම. පැහැදිලිද? ඔන්න හැඳින්වීම. එතකොට දරුවෝ ගමම් පාඩම් කරගන්න ලොකු අමාරු එකක් නෙවෙයි. ජීවාණු හරිත තත්ත්වයට කෘත්‍රිම රෝපණ මාධ්‍ය තුල ශාක පටක කොටස් වර්ධනය වීමට සලස්වල ප්‍රවේනිකව සර්වසම දරුශාක විශාල ප්‍රමාණයක් ලබා ගැනීමේ ක්‍රියාවලිය අපි හඳුන්වනවා මොකක් කියලාද? පටක රෝපණය ලෙස හඳුන්වනවා. මේ බලන්න. මෙන්න සුද්‍ර ප්‍රචාරණේ නැත්නම් පටක රෝපණ. ශාක පටක කොටස් හෝ අවයව. අන්න ශාක පටක කොටස් හෝ අවයව මම කියන්නම් පටක රෝපණය සඳහා ගන්න පුළුවන් කොටස් මොනවද කියලා. අන්න පටක කොටස් හෝ අවයව කලල පොරෝහ මුල් ඕන එකක් ගන්න පුළුවන්. මගින් ජීවාණු හරිත තත්ත්වය යටතේ කෘත්‍රිම රෝපණ මාධ්‍ය තුල මෙන්න මේ වලට වෙනම අන්න ශාක පටක කොටස් හෝ අවයව ජීවාණු හරිත තත්ත්වයට. එතකොට මේ ලකුණු හම්බෙන පියවර ටික කෘත්‍රිම රෝපණ මාධ්‍ය තුල අන්න නාලස්තවම මේ ඕනම එකක් පාවිච්චි කරන්න පුළුවන්. ප්‍රවේනිකව සර්වසම ශාක විශාල ප්‍රමාණයක් ලබා ගැනීමේ ක්‍රියාවලිය අපි කියනවා මොකක් කියලාද? පටක රෝපණය කියලා. මේක ලෝකේ අන්න ඉතා දියුණු තාක්ෂණික ක්‍රමය. දැන් අපිට සමහර වෙලාවට මේ උද්‍යාන වගාවේදී භෝග වගාවේදී අපිට හම්බ වෙන්න පුළුවන් මේ විකෘති ශාක. විකෘති ශාක හම්බ වෙන්න පුළුවන්. ශාකයක ඇති වෙච්ච විකෘතියක් විදිහට ඉහළ අස්වැන්න. නැත්නම් ඉහළ පළදාවක් ලැබෙන්න පුළුවන්. පැහැදිලි? අපි හිතමුකෝ පළතුරු වර්ගයක් සාමාන්‍ය ප්‍රමාණයට වඩා විශාල පළතුරක් ඒක. අඹ ගෙඩියක් හැදෙනවා සාමාන්‍ය අඹ වලට වඩා විශාලයි. එහෙම එකක් අපිට දැකලා නැහැ, අපිට හම්බෙලා නැහැ. ඒක විකෘතිය. දැන් ওই විකෘතියෙන් ලැබිච්ච ශාකය අන්න අපිට සාමාන්‍ය ස්වභාවික පරාගන ක්‍රියාවලියකට ලක් කළොත් ලැබෙන දරුශාක වෙනස් වෙනවා. අර මව් ශාකයට ප්‍රවේනිකව සමාන නැහැනේ. එහෙනම් අපිට තියෙන්නේ මේ අඹ ගහෙන් ශාක පටක කොටස් අරගෙන
ඒ පටක ටික ජීවාණුහරිත තත්ත්වය යටතේ කෘතිම රෝපණ මාධ්‍ය තුල වර්ධනය වීමට සලස්වලා මෙන්න මේ සුද්‍ර ප්‍රචාරණ ක්‍රමයක් වන පටක රෝපණය පාවිච්චි කරලා දරු ශාක හදාගත්තා නම් ඒ සියලුම දරු ශාක මව් ශාකයේ ප්‍රවේණික ලක්ෂණ දරන. එහෙනම් අපිට පුළුවන් වෙනවා මොකක් කරන්නද? අර මව් ශාකයේම තියෙන ගති ලක්ෂණ සහිත ඒ ප්‍රමාණයම ඵල අස්වැන්නක් තියෙන දරු ශාක ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේක අපිට මහඟු ප්‍රයෝජනයක් ලැබෙනවා. මොකක් හින්දාද? මේ අද තියෙන කාලෙත් එක්ක අන්න අපිට වැඩි අස්වැන්නක් ලබා ගැනීම සඳහා අවශ්‍ය කරන ප්‍රභේද ප්‍රචාරණය කරා. පැහැදිලිද? මේකේ වාසි ගොඩක් තියෙනවා. අපි වාසි ටික එකින් එක අරගෙන සාකච්ඡා කරමු. අන්න. මෙන්න අපිට ගන්න පුළුවන් පටක මේ අවයව. පටක රෝපණය සඳහා ගන්න පුළුවන් ශාක පටක කොටස් තමයි සෛල ගන්න පුළුවන්. ඒ වගේම කීනක ගන්න පුළුවන්. ඊට අමතරව ප්‍රාක් ප්ලාස්ම ගන්න පුළුවන්. මොනවද මේකෙන් තියෙන අපි මේ සෛල නම් අපි දන්නවා ප්‍රාක් ප්ලාස්මත් අපි දන්නවා. කීනක අපි දන්නේ නැහැ. පැහැදිලි. මොකද්ද කීනකයක් කියලා කියන්නේ? අන්න. කීනකයක් කියලා කියන්නේ අන දරුවෝ බලන්න ඔබ මේ වැඩසටහන බලලා ඉවර වෙලා ඊට පස්සේ චුට්ටක් එළියට ගිහිල්ලා වත්තට ගිහිල්ලා බලන්න. මේක ප්‍රායෝගිකවත් අපිට ඕනනම් කරලා බලන්න පුළුවන්. අපි මේ ශාකාත්තක යාගේ මේ පිටතින් තියෙන අපිචර්මය අන්න ශාකාත්තක් මේ තියෙන අන්න ශාකාත්තක් මේ ශාකාත්තක අපිචර්මය අපි මේ සියුම් පිහියක් අරගෙන මේක කරන්න හොඳ වැඩක් නෙවෙයි. පැහැදිලි. නමුත් අපි ප්‍රායෝගිකව කරලා බලමු. අන්න මේ ශාකයේ මේ අපිචර්මය නැත්තම් පොත්ත එක තැනකින් ගලවලා අයින් කරනවා. එක තැනකින් ගලවලා අයින් කරනවා. එතකොට අන්න අපිට ඔයක දකින්න පුළුවන් වෙනවා මොකද්ද? මේ අන්න ශාකයේ පොත්ත ගැලවිලා අයින් කරලා තියෙනවා. අන්න මෙතන එක තැනක පොඩි තුවාලයක් කරලා තියෙනවා. අපේ වගේම තමයි. අපෙත් හැමේ තුවාල ඇති වෙන්නේ. එතකොට මෙතනත් තුවාලයක් ඇති වෙලා තියෙනවා. මේ තුවාල කරයින් පස්සේ මේක අපිට කරලා බලන්න පුළුවන්. හැබැයි ඒක වැඩේ අපහසු වෙන්නේ. වැඩේ ගැලපෙන්නේ නැහැ. එහෙනම් අපි මේ තුවාලයක් කරලා අපි සති කීපයක් නිරීක්ෂණය කරනවා මොකද මේ තුවාලෙට වෙන්නේ. මෙන්න මේ තුවාල වෙච්ච තැන අන්න හැදෙන්න පටන් ගන්නවා. මොකක්ද? අන්න. එතකොට මේ තුවාල වෙච්ච තැන අපි දන්නවා සෛල තියෙනවා. ඒ සෛල සජීවී සෛල. මේ සජීවී සෛල ශීඝ්‍රයෙන් බෙදෙන්න පටන් ගන්නවා අනූනන විභාජනය මගින්. බෙදිලා ওই තුවාලය වහගන්න. අපෙත් එහෙමනේ අපේ හැම කැපුණොත් පැහැදිලි අන්න අපි කරන්නේ එතනින් ලේ ගලන එක නතර කරලා අන්න තුවාලයේ සුව වීම සඳහා ප්‍රතිකාරයක් කරලා තියලා තිබ්බයින් පස්සේ ඔතන සෛල ශීඝ්‍රයෙන් බෙදිලා අර කැපුණු තැන මක් කරගන්නවද? යලි සම්බන්ධ කිරීම සිද්ධ කරගන්න. යලි සම්බන්ධ කිරීම සිද්ධ කරගන්න. එහෙනම් මෙතනත් මොකද වෙන්නේ මේ? ඔය කැපිච්ච තැන අන්න සම්බන්ධ වීම සිද්ධ වෙනවා දකින්න පුළුවන්. මේක කැපුණු තැන වැහිලා යනවා අන්න සෛල මගින් අන්න අනූනණයෙන් සෛල බෙදිලා මෙතන මේ තුවාලය වහලා දාන්න. ඒ තුවාලය වහනකොට ඇති වෙනවා මේ අලුත් සෛල ගොන්නක් අන්න වැඩි. ඔය සෛල ගොන්න ටිකක් සාමාන්‍ය සෛල ගොන්නකට වඩා ටිකක් වෙනස්. මොකද්ද තියෙන්නේ? ශීඝ්‍ර විභාජන හැකියාවක් තියෙනවා. මේ සෛල ගොන්නට තියෙනවා මොකද්ද? ශීඝ්‍ර සෛල විභාජන හැකියාවක් තියෙනවා. අන්න එහෙම ශීඝ්‍ර සෛල විභාජන හැකියාවක් තියෙන සෛල ගොන්නකට අපි කියනවා මොකක් කියලාද? කීනකයක් කියලා. අන්න මේ ශීඝ්‍ර සෛල විභාජන හැකියාවක් සහිත සෛල ගොනුවක් අපි කියනවා කීනකයක්. ඔන්න ඔය කීනකය අපිට ඒකේ සෛලවල සුවිශේෂතාවයක් තියෙනවා. මොකද්ද? ඒ සෛලවලට ශීඝ්‍ර සෛල විභාජන හැකියාවක් තියෙනවා. එහෙනම් අපිට ඔය කීනකයක් කපලා අරගෙන ඒකේ තියෙන අන්න සෛල ගොනු ටිකක් වෙන වෙනම නාලස්තව මක් කරන්න පුළුවන්ද? පටක රෝපණයට ලක් කරලා දරු ශාක විශාල ප්‍රමාණයක් ගන්න පුළුවන්කම ලැබෙනවා. එන තමයි අපි කියන්නේ මොකක් කියලාද? මෙන්න කීනකයක්. ආන්. පැහැදිලි? ශීඝ්‍ර විභාජන හැකියාවක් තියෙන සෛල
ගොන්න. මේක අපිට ප්‍රායෝගිකව කරලා බලන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් හොඳට බලන්න අපි ගහක අත්තක් කපපු තැන ඔන්න ඔය විදිහේ කීනකයක් නිර්මාණය වෙලා තියෙනවා දකින්න පුළුවන්. අයින්ද තමයි දරුවන්ට කියන්නේ අපි මේවා අපේ ජීවිතවලට එකතු කරගන්න කියන්නේ එකයි. මේවා අපේ විෂය නිර්දේශ වලට දාලා තියෙන්නේ එකයි. අපේ ගෙදර අඹ ගහක් තියෙනවා. මේ අඹ ගහේ අතු තියෙනවා මේ. මේ අඹ ගහේ තියෙන අතු. මේකේ මේ විදිහට අතු දකින්න පුළුවන් වෙනවා. අන්න දැන් අපිට ඕන වෙනවා මෙන්න මේ අත්ත. මේ අඹ අත්ත අපිට කපලා අයින් කරන්න ඕන වෙනවා. මේ අඹ අත්ත අපිට කපලා අයින් කරගන්න ඕන වෙනවා. අන්න එතකොට මොකද මේක අපිට අවහිරයි සමහරලාට අපේ වහලෙකටනේ අන්න වැහි පීල්ලකට මේ අතු ගිහිල්ලා නේ කොළ වැටිලා හැම නිකන් ලොකු කරදරයක් තියෙනවා නම් අපි අත්ත අයින් කළා. පැහැදිලි? අන්න මේ අත්ත අයින් කරද්දී අපි මේ අත්ත මෙතනින් කපලා දාන්නේ නැහැ. මේක අපි කපන්නේ කඳට ආසන්නයෙන් කපන්න. අන්න කඳට ආසන්නයෙන් අපි ඕක කපලා දාන්න. පුළුවන් තරම් ඕක අපි කපන්නේ කොහෙට ආසන්නයෙන්ද? මේ කඳට ආසන්නයෙන් කපන්න. මේ කඳට ආසන්නයෙන් කපන්න. ඒ කඳට ආසන්නයෙන් කපපුවාම මොකද වෙන්නේ? අන්න දැන් මේ අත්ත අපි අයින් කරලා දානු. මේ අපි කපලා අයින් කරා අත්ත. අන්න. දැන් මොකද වෙන්නේ ඕකේ? දැන් අපිට දකින්න හම්බ වෙනවා ටික දවසක් යනකොට අර කීනක ඩිවලොප් වෙන්න පටන් ගන්නවා මේ අන්න කීනකයක් හැදිලා මේ අත්ත සම්පූර්ණයෙන්ම වහලා දානවා. මේ අත සම්පූර්ණයෙන් උතනින් ආන්න වහලා දානවා. තුවාලයක් සුව වුණා වගේ හරියටම ඕක වහලා දානවා. එවිට මේ ශාකයට හානියක් සිද්ධ වෙන්නේ නැහැ. මව් ශාකයට හානියක් වෙන්නේ නැහැ. හැබැයි අපි මේ අත්ත මේ වගේ තැනකින් කපලා දැම්මොත් මොකද වෙන්නේ? අත්ත අපි බොහොම නොසැලකිලිමත් ලෙස කපලා දැම්මොත් එහෙම කරන්න එපා. ඉගෙන ගත්ත දරුවෝ පැහැදිලි අන්න. මේක මෙන්න මේ වගේ තැනකින් ඔය විදියට අපි කපලා දැම්මොත් එහෙම මේ දැන් ඔතනදී ඔය කීනක ඩිවලොප් වෙන්න තියෙන ඉඩකඩ හරි අඩුයි. එහෙනම් සමාලට ටික ටික මේ අත්ත දිර දිර යන. මේ අත්ත ටික ටික දිරන්න පටන් ගන්නවා. මේ කඳ ආසන්නයෙන් තුනොත් තමයි මේක ලස්සනට මේ වැඩේ වෙන්නේ. හැබැයි මේ වගේ තිබුණොත් මේ අත්ත ටික ටික දිරන්න පටන් ගන්නවා. ඒ විතරක් නෙමෙයි මේ කඳ දිගේ ජලය යනවා ඇතුළට. ගිහලා මක් වෙන පුළුවන්ද මේ මව් ශාකයේ කඳේ සෛලම පටකයට නැත්තම් අන්න අභ්‍යන්තර කොටස් වලට හානි සිද්ධ වෙන්න පුළුවන්. ජලය ගියයින් පස්සේ ජලයත් එක්ක අන්න සුද්‍ර ජීවී ක්‍රියාවලිය සිද්ධ වෙනවා. මේක ඇතුලේ දි รา පත් වීම සිද්ධ වෙලා ටික දවසක් යනකොට ගහේ අස්වැන්න ක්‍රමයෙන් අඩු වෙලා ගිහිලා ගහ මැරිලා යන්න පුළුවන්. එහෙනම් මේ විදිහ වැරදි. මේ විදිය හරි. ඒතර මට කියලා ගන්න ඕමනාව තියෙන්නේ. මෙන්න මෙතනත් හැදෙන්නේ මොකද්ද එහෙමනම්? කීනකයක් නිර්මාණය වේ. ඒතර හැමතිස්සම අපි ඉගෙන ගමු. අන්න මේ උද්‍යාන වගාවේදී එමත් නැත්නම් මේ භෝග වගාවේදී අපි ව්‍යාපාරයක් විදියට මේවා කරයි යනකොට අපි මේවා දැනගෙන තියා ගන්න ඕනේ. අපිට තියෙනවා නම් අඹ වගාව. දැන් අපි ඒවා කරන්නේ ව්‍යාපාර විදියට. හේතුව අපි දන්න එකක් තමයි දැන් මේ වලට ලොකු මිලක් තියෙනවා. අපේ ගෙවල් වල සමහරලාට අපේ ගෙදරක අඹ හැදුනයින් පස්සේ අන්න අවස්ථා ගණනාවකදී ඇවිල්ලා අපෙන් ඇවිල්ලා අහනවා. අර අඹ ගැට කාලෙදී පැහිලත් නැහැ. පැහැදිලි? අන්න වර්ධනයේ මූලික අවස්ථාවලදී අන්න අපෙන් ඇවිල්ලා අහනවා අඹ ටික විකුණන්නේ නැද්ද කියලා. ඒ හින්දා දැන් මේවා අන්න අපි වගා කරන්න ඉස්සර අපි වගා කරේ මේවා ගෙදර පරිභෝජනය සඳහා. එහෙමත් නැත්නම් අපි අඹ හැදුනයින් පස්සේ ඒවා අපේ අහල පහලයට දීලා අන්න එහෙම සතුටක් ලබන්න. නමුත් දැන් අද වෙනකොට මේවා ඉතා ආර්ථික භෝග බවට පරිවර්තනය වෙලා තියෙනවා. ඉතින් අපි මේ ගහ හරියට මේන්ටේන් කරන්න. එහෙම මේන්ටේන් කරන්න සමහරලාට අපිට මේ කප්පාදු කිරීම කියන එක ශාකයට අත්‍යවශ්‍ය එකක්. එතකොට මේ කප්පාදු කිරීම වලදී අපි හරියට මේ වැඩේ කරපුවාම මොකද වෙන්නේ? වඩා සාර්ථකව ඒ ශාකයට හානියක් නොවි එයාගේ අස්වැන්න වැඩි කරන්න පුළුවන්කම ලැබෙනවා. එහෙනම් මෙන්න අපිට හම්බෙන කීනකයක්. මේ ස්වභාවිකව අන්න මේව හැදේ. එතකොට මේ කීනකවල පටක අපිට පාවිච්චි කරන්න පුළුවන් මක් කරන්නද? ඔය කියන
පටක රෝපණය සඳහා පාවිච්චි කරන්න පුළුවන්. ඔන්න අපි ඔය කිව්වේ එහෙමනම් අපිට හම්බ වෙන පටක අන්න පටක රෝපණය සඳහා සෛල ගන්න පුළුවන්. කීනක. කීනක යනු මොනවාද කියලා ඇහුවොත් ශීඝ්‍ර සෛල විභාජන හැකියාවක් සහිත සෛල ගොනුවක් කීනකයක් ලෙස හඳුන්වන්නේ. ශීඝ්‍ර විභාජන හැකියාවක් සහිත අන්න සෛල ගොනුවක් අපි කියනවා මොකක් කියලාද? කීනකයක් ලෙස හඳුන්වනවා. ඒතර දරුවෝ ඒ ගමම්ම පාඩම් කරගන්න ලේසියි. එතකොට ඕවා අර සාමාන්‍ය ජීවිතේට අවබෝධ කරගන්න උදාහරණෙත් එක්ක. අනස කිව්වා මතකයි. අර කැපූ තැනක ශාකයක කැපුමක් සිද්ධ කරපු තැනක ඇතිවන නව සෛල ගොන්න. ඒක තමයි කීනකේ. ඇයි කීනක ගන්නෙ? එයාට සුවිශේෂ හැකියාවක් තියෙනවා. මොකද්ද? සාමාන්‍ය අපිචර්මීය සෛලවලට වඩා ශීඝ්‍ර සෛල විභාජන හැකියාවක් තියෙනවා. අවයවත් ගන්න පුළුවන් අපිට. පටක රෝපණය සඳහා. මොනවද ගන්න පුළුවන්? කලල ගන්න පුළුවන්. අපිට කලලයක් ගන්න පුළුවන්. අපි දන්නවා බීජයක් ප්‍රෝහණය වෙනකොට බීජය ඇතුලේ මොකද්ද ඩෙවලොප් වෙන්නේ? කලලයක් විකසනය වෙනවා. ඒ කලලය අපිට බීජය අරගෙන බීජය ඇතුලේ තියෙන කලලය අපිට පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ දැකලා තියෙනවා මේක. ඔයගොල්ලෝ ගන්නකො මේ බෝංචි ඇටයක් පැහැදිලි? අන්න. මේ අපිට හම්බෙන බීජයක් මේ. අන්න. මේ බීජය අපි හිතමුකෝ මේක බෝංචි ඇටයක් කියලා. නැත්නම් බෝංචි බීජයක් කියලා. මේක පරිස්සමෙන් අපි මේකේ බීජාවරණය අයින් කරලා ඊට පස්සේ මේ පියලි දෙක මේවා ද්විබීජ පත්‍රීන් පියලි දෙක අයින් කරලා බැලුවොත් අන්න අපිට පේනවා මේකේ කලලයක් දකින්න පුළුවන්කම ලැබෙනවා. මේ බීජේ ආන්න විකසනය වෙමින් පවතින කලලයක් තියෙනවා. ඒතර මේ තියෙන්නේ කලලේ. ඒ කලලයට පෝෂණය දෙන්න තියෙන මේ දෙපැත්තේ තියෙන අන්න අපිට හම්බෙන භ්‍රූණ පෝෂය. එහෙමත් නැත්නම් අපි බීජ පත්‍ර කියලා කියන්නේ පස්සේ මේ වලට තමයි මේ අපිට හම්බෙන භ්‍රූණ පෝෂය. ඒතර මේ කලලය අපිට ගන්න පුළුවන්. මොකද කලලයටත් තියෙනවා අර කියන සුවිශේෂ හැකියාව. මොකද්ද? දරුවෝ දන්නවා කලලයටත් ශීඝ්‍රයෙන් අනුන්නන විභාජනයෙන් බෙදීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපිට පුළුවන් මක් කරන්නද මේ සඳහා? අන්න කලලයක් ගන්නත් පුළුවන්කම ලැබෙනවා. මේ බලන්න. එමනම් ඔන්න අපිට ගන්න පුළුවන් අවයව විදිහට මොනවද ගන්න පුළුවන්? අන්න කලලයක් ගන්න පුළුවන්. ඊට අමතරව පරෝහ ගන්න පුළුවන්. පරෝහ කියලා කියන්නේ කඳ කොටස්. අන්න පරෝහයක් අන්න අපි දන්නවා ශාකයක භූගත පද්ධතියක් තියෙනවා වායව පද්ධතියක් තියෙනවා. පැහැදිලි. මේ වායව කොටස් අපිට ගන්න පුළුවන් කෙලින්ම කඳ කොටස් අපිට ගන්න පුළුවන්. අපි තේ වගේ ගත්තොත් එහෙම ඒත් එහෙමයි. අන්න කඳ කොටසක් ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් අන්න අපිට පත්‍ර ගන්න පුළුවන්. ඒ ඔක්කොම අපිට හම්බෙන්නේ පරෝහ කොටස්. ඊට අමතරව අභ්‍යන්තර භූගත පද්ධතියේ තියෙන මුළුත් මේ වැඩේට ගන්න පුළුවන්. දැන් ඔය අපි මේ පරෝහයක් ගන්නවා කිව්වහම අන්න අපිට මතක් වෙන්නේ ඕගොල්ලෝ බැලුවොත් එහෙම මේ දැන් ලංකාවේ මේක ජනප්‍රියව සිද්ධ කරන කෙසෙල් පටක රෝපණය මගින් නිෂ්පාදනය කරනවා. පැහැදිලි? අන්න කෙසෙල් අපි ගන්නවා කෙසෙල් පැලයක් ගන්නවා මේ. අන්න. කෙසෙල් පැලයක් ගනිද්දී අපි මෙන්න මේ විදිහේ කෙහෙල් පැලයක් ගලව ගන්න වග බලා ගන්නවා මේ මෙන්න මේ විදිහට මේ අපි හිටවන්න ගනිද්දිත් අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ જાතිය පැලයක්. සාමාන්‍ය අපි හිටවන්න ගන්නවා කියන්නකො. අපි සාමාන්‍ය විදිහට අන්න සිටවීම සඳහා යොදා ගන්නෙත් මෙන්න මේ විදිහේ පැලය. එතකොට මේ විදිහේ පැලයක් කිව්වහම වෙනස් විදිහේ පැලක් තියෙනවද? ඔව් මේ විදිහේ පැලක් තියෙනවා. අන්න සමහර පැල තියෙනවා මේ විදිහයි. මේ පාද කොටස ප්‍රසාරණය වෙලා නැහැ. එතකොට මේකට තමයි කියන්නේ මේ කඩුපත් මොරෙයියන් කියලා. මේක අපි දන්නවනේ මේ මොරෙයියන් මෞෂාකයකින් ආපු එකක්නේ. කඩුපත් මොරෙයියන් කියන එක. මේ මොරෙයිය කඩුපත් මොරෙයියන් කියලා කියන්නේ මේක වගා කිරීම සඳහා වඩා යෝග්‍යයි. මේක හොඳ නිරෝගී පැලයක්. අන්න පැල දෙක තෝරගන්න එහෙම. දැන් අපිට කොහේ තැනක අන්න කෙසෙල් පැල විකුණන්න තියෙනවනම් අපි ගිහාම බලන්න ඕන මේ පාදයේ ප්‍රසාරණය වෙච්ච එක. පාදයේ ප්‍රසාරණය වෙච්ච එකක්. එහෙම නැතුව මේ තනිකරම මේ සිලින්ඩරාකාර පැලයක්
නිරෝගී පැලයක් නෙවෙයි. මේක නිරෝගී පැලයක් නෙවෙයි. මෙයා හැදෙන්නත් පුළුවන් අන්න මේ යන්නත් පුළුවන්. නමුත් මෙයා බොහොම සාර්ථක පැලයක්. ඒතර අපි ඔය පටක රෝපණ ක්‍රියාවලිය සඳහාත් ගන්න මෙන්න මේ වගේ එකක් අරගෙන අපි මෙතනින් කඳ කොටසමක් කරනවා. අන්න කපලා දාන්න. මෙතනින් කඳ කොටස කපලා මේ අපි කෙසෙල් ගහක් නේ මේක. ඒතර අපි දන්නවා මේක කෙසෙල් ගහ. කෙසෙල් ගහේ මේ කෙසෙල් කඳ කියලා කිව්වට මේක කඳක් නෙවෙයි. මේක ව්‍යාජ කඳක්. ඒ ව්‍යාජ කඳක් කියන්නේ මේ කඳ හැදිලා තියෙන්නේ අර ශාක පත්‍රවල කොළපු ටික එකතු වෙලා. බලන්න නැද්ද කියලා? කෙහෙල් ගහේ පත්‍ර ටිකේ කොළපු ටික එකතු වෙලා තමයි කඳ හැදිලා තියෙන්නේ. එහෙනම් මේක කඳ නෙවෙයි. මේක ව්‍යාජ කඳක්. අපිට කොළපු ටික ගැලෙව්ව හැකියි. ආන්න දැන් අපි කරන්නේ මෙතනින් මේ කොටස කපලා අයින් කරා. එතකොට අපිට හම්බ වෙනවන්න මේ විදිහ එකක්. මේ බලන්න. අන්න අපිට හම්බෙන්නේ දැන් මේ කෑල්ල මෙතනින් කපලා තියෙන්නේ. පැහැදිලි. එතකොට මේක අපි ඊට පස්සේ කරන්නේ අන්න ඔය පටක රෝපණ විද්‍යාගාරයේ අන්න සෝදන ක්‍රියාවලිය තමයි මුලින්ම කරන වැඩේ. අපි මේකේ කපලා මේ වටේ තියෙන ටික ඔක්කොම කපලා අයින් කරනවා. අන්න යට පැත්තයි මේ ඔක්කොම ටික කපලා අයින් කරපුවාම අපිට මේකේ පොඩි කඳ කෑල්ල පාද ගන්න පුළුවන්. මේ පත්‍ර ටික ගැලෙව්ව හැකි ඔක්කොම ගලවපුවාම අපිට හම්බ වෙනවා මේ අන්න ඕක තමයි මේකේ කඳ කොටස. මේකෙන් තමයි අර උඩට පත්‍ර ටික ඇවිල්ලා තිබුණේ. මේ කඳ කොටස අපි ගන්න. ඊට පස්සේ අපිට මේක පුළුවන් මේ හොඳට සෝද ගන්න. මොනවා හරි අපිට මේ සෝදන ද්‍රව්‍යයක් පාවිච්චි කරලා මේක මක් කරන්න පුළුවන්ද? අන්න පිරිසුදු කිරීම සිද්ධ කරන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක මක් කරනවද? අන්න පටි විදිහට අන්න කෑලි වලට කපා ගන්න පුළුවන්. එතකොට මේක තමයි ඇත්තටම කෙසෙල් ගහේ කඳ. පැහැදිලි? ඔක හීනි පටි වලට අපි මක් කරගන්නවා දාන්න. පුංචි කෑලි වලට සෙන්ටිමීටර් 2ක් විතර සයිස් එකට අන්න අපිට පුළුවන් මක් කරන්නද? අන්න පුංචි කෑලි. ඒතර කොච්චර කපන්න පුළුවන්ද කියලා බලන්නකො. අපි මේ වැඩේට මේ මහ කෙහෙල් ගහක් ගන්න නැහැ. කෙහෙල් පැලයක් ගන්න. අපි තුමු අපේ වත්තේ තියෙන නැත්නම් අපේ ප්‍රදේශයේ තියෙන හොඳම කෝලි කුට්ටු ප්‍රභේදයක්. එහෙමත් නැත්නම් මිල අධික කෙසෙල් ප්‍රභේදයකින් ඒකේ ගෙඩි ඉහළ වර්ධන වේගයක් තියෙන අඩු කාලෙකදී පළදාව ගන්න පුළුවන් ප්‍රභේදයකින් අන්න පැලයක් ගලවගෙන එනවා විද්‍යාගාරයට. අරන් ඇවිල්ලා මක් කරනවද? අන්න බාහිරේදී මෙයාව සම්පූර්ණයෙන් සූදලා කඳ කොටස් කපලා අයින් කරලා සකස් කර ගැනීම සිද්ධ කරනවා. මේ කෑල්ලත් අපි අන්න අර පොතු ටික ගලවලා මෙන්න මේ කොටස අපි ලැබ් එකට අරගෙන එනවා. ඒත් ලැබ් එක ඇතුළේදී අපි මක් කරනවද මේ කොටස අපිට අර කිව්ව සෙන්ටිමීටර් 2ක් විතර සයිස් ප්‍රමාණයට කපලා අපිට පුළුවන් මක් කරන්නද? අන්න මේගොල්ලන්ව UV කිරණ වලට ලක් කරලා අන්න ජීවාණුහරණය කරගන්න පුළුවන්. ඒතර මම ක්‍රමවේදය යලි පැහැදිලි කරන්න. දැන් මට ඕනලා තිබ්බේ මේ පරෝහයක් අපි ගත්තේ. අන්න. ඒතර අපිට පරෝහයක් ගන්න පුළුවන්කම තියෙනවා. මොකටද? පටක රෝපණය සඳහා. අන්න. එතකොට ඔන්න ගත්තා අපි. මොනවද ගත්තේ? මේ අන්න. පටක රෝපණය සඳහා අපිට කලල පාවිච්චි කරන්න පුළුවන්. පරෝහ පාවිච්චි කරන්න පුළුවන්. ඒතර ප්‍රරෝහ විදියට අපිට ශාක පත්‍ර, කඳ කොටස් මේ ඕන එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව මුල් පද්ධති පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. පැහැදිලිද? පටක රෝපණයේ ප්‍රධාන වාසිය වන්නේ ක්ලෝනීකරණයයි. ආන්න වැඩි. මේ පටක රෝපණයේ ප්‍රධාන වාසිය වෙන්නේ මොකද්ද? ක්ලෝනීකරණය. මොකද්ද ක්ලෝනීකරණයක් කියලා කියන්නේ? එකම ප්‍රවේණි දර්ශයක් සහිත දරුශාක විශාල ප්‍රමාණයක් අපි කියනවා ක්ලෝනයක් කියලා. එකම ප්‍රවේණි දර්ශයක් තියෙනවා. ප්‍රවේණි දර්ශ සමාන. පැහැදිලි? අන්න. එතකොට ඔය අපි කියන්නේ මේ අන්න ක්ලෝන හැදුවා. අන්න ඩොලි කියලා බැටළුවෙක් අපි හැදුවා. අන්න ක්ලෝනය. ඊට අමතරව ක්ලෝන තාක්ෂණය අද වෙනකොට පාවිච්චි කරලා තියෙනවා. හැබැයි අපි කියනවා මේ මානව ක්ලෝන සෑදීම නම් නීති විරෝධී කියලා. එම කරන්න එපා කියලායි කියන්නේ. මානව ක්ලෝන සෑදීම නීති විරෝධී කියලා කියන මොකද හේතුව සර්වසම දරුවෙක් හදන්න පුළුවන්. මට සර්වසම දරුවෙක් හදන්න පුළුවන්. නැත්නම් සර්වසම දරුවෝ හදන්න පුළුවන්.
එතකොට අපි දන්නවා සර්ව සම දරුවෝ හැදෙන්නේ මේ සමනිබුල් දරුවන් සර්ව සමයි. ඒ හැරුණාම අපිට කෘතිමවත් එක හදන්න පුළුවන් වෙච්චාම ඒක නීතිමය ප්‍රශ්න ඇති වෙනවා. මොකද දෙන්න සර්ව සමහින්. ඒගොල්ලන්ගේ ඥාන සියල්ල සර්ව සම වෙච්චාම අන නීතිමය ගැටලු ඇති වෙන්න පුළුවන්. සබාදහම හදන එක අපිට නතර කරන්න බෑ. හැබැයි කෘතිමව අන්න ක්ලෝන හදන එක පැහැදිලි අන්න. එතකොට ඒකෙදි ස්වභාවිකව සමනිබුල් දරුවෝ දෙන්නෙක් සර්ව සම වෙන්න පුළුවන්. ඒක හරි. හැබැයි මට සර්ව සම ක්ලෝනයක් හැදුව හැකි. මට සර්ව සම ක්ලෝනයක් හදන්න පුළුවන්. පැහැදිලි. මගේ සාමාන්‍ය සෛලක තියෙන න්‍යෂ්ටියක් ඒකේ වර්ණ 46ක් තියෙනවා. අර යුක්තාණුක තියෙන න්‍යෂ්ටිය අයින් කරලා යුක්තාණුක න්‍යෂ්ටිය අයින් කළා අන්න මගේ න්‍යෂ්ටියක් දාලා අන්න පුළුවන් මට සර්ව සම ජීවියෙක් හදන්න. ඒ ක්ලෝන. පැහැදිලි. දැන් ලෝකේ මානව ක්ලෝන සෑදීම තහනම් වෙලයි තියෙන්නේ. නමුත් ජීවීන්ගේ ක්ලෝන හදන්න පුළුවන්. ආන්න එහෙනම් අපි කියනවා මොකක් කියලාද මේ ප්‍රවේණික සංයුතිය සමාන අන ජීවීන් සමූහයක් අන්න අපි කියනවා මොකක් කියලාද ක්ලෝනයක් කියලා කියනවා. පටකරෝපණයේ ප්‍රධාන වාසිය වන්නේ අන්න ක්ලෝනීකරණයයි. ඒ ක්‍රියාවලිය ක්ලෝනීකරණය හැදෙන එක ක්ලෝන් ආන්. ඒතර බලන්න මොකක්ද ඔය ක්ලෝනීකරණය ප්‍රවේණිකව සර්ව සම ශාක විශාල ප්‍රමාණයක් නිපදවීම වේ. අන පාඩම් කරගන්න ඕන තවත් එකක්. අන්න ක්ලෝනීකරණය කියලා කියන්නේ ප්‍රවේණිකව සර්ව සම ශාක විශාල ප්‍රමාණයක් නිපදවීම අපි කියනවා මොකක් කියලාද ක්ලෝනීකරණය ලෙස හඳුන්වනවා. මේ පටකරෝපණයේ මූල ධර්මය සමූල ජනනයයි. අන්න අපි දැනගෙන තියෙන්න ඕන තව කාරණාවක්. අපි කියනවා මේ ශාකවලට තියෙනවා සමූල ජනන විභවයක්. විභවය කියන්නේ දරුවනේ හැකියාවනේ. විභවය කියලා කියන්නේ හැකියාව. සමූල ජනන විභවයක් තියෙනවා. එහෙමත් නැත්නම් මේ පටකරෝපණය කරන්න බෑ. එතකොට මේ පටකරෝපණයේ මූල ධර්මය තමයි ශාකවල තියෙන මේ සුවිශේෂ හැකියාව සමූල ජනනය. මොකක්ද සමූල ජනනයක් කියලා කියන්නේ? මොකක්ද සමූල ජනනය කියලා කියන්නේ? පැහැදිලිද? දැන් අපි ගන්නකො මේ මගේ මේ ඇඟිල්ලේ මේ පළවෙනි පුරුක. මේ ඇඟිල්ලේ පළවෙනි පුරුක ගලවලා මෙතනින් ගලවලා මේක විද්‍යාගාර තත්ත්වය යටතේ නව ජීවියෙක් බවට පත් කරන්න බෑ. මේ ඇඟිලි පුරුක ගලවලා අරගෙන ඒක විද්‍යාගාර තත්ත්වය යටතේ නව ජීවියෙක් හදන්න බෑ. නව මානවයෙක් හදන්න බෑ. ඒ කියන්නේ අපේ ශරීරයේ අන අවයව අරගෙන කොටස් අරගෙන පටක අවයව ඕන එකක් අරගෙන නව ජීවියෙක් නිර්මාණය කිරීමේ හැකියාවක් නැහැ. හැබැයි ශාකවල අන්න පටක අරගෙන ඒ පටකයකින් ශාකවල පටකයක් කිව්වහම දරුවෝ මේ අපි ගන්නකො සරලම එකක් පටකයක් මොකක්ද ගන්න? ශාක පත්‍රයකින් පුංචි කෑල්ලක්. ශාක පත්‍රයක් අරගෙන එකෙන් පුංචිම පටක තීරුවක් අරගෙන අන්න මේ පටකය අපිට පුළුවන් නාලස්තව මේ කෘතිම රෝපණ මාධ්‍යයකට මේක දානු මේ පටක කෑල්ල මෙන්න පටකේ අපි රෝපණ මාධ්‍යයකට දාලා තියෙන මේවා අපි ජීවාණුහරිත තත්ත්වයට තේ කරන් පැහැදිලි. මේකෙන් අපිට මේ පටක කෑල්ල අපිට පුළුවන් මක් කරන්නද? ඊළඟ අවස්ථාවේ ওই පටක කෑල්ල ශීඝ්‍රයෙන් වර්ධනය වෙනවා. මේ පටක කෑල්ල ශීඝ්‍රයෙන් වර්ධනය වෙනවා. ඇයි? ඒ වර්ධනයට ඕන කරන යහපත් පරිසර තත්ත්ව මේ රෝපණ මාධ්‍ය තුල තියෙනවා. මේ තියෙන රෝපණ මාධ්‍ය තුල තියෙනවා. අන්න. දැන් මොකද වෙන්නේ? මේ පටක කෑල්ල ශීඝ්‍රයෙන් වර්ධනය වෙලා ආන්න හැදෙනවා මොනවාද? අන්න ඔය ශීඝ්‍රයෙන් වර්ධනය වෙලා. ඒ කියන්නේ ශීඝ්‍ර විභාජන හැකියාවක් සහිත සෛල ගොන්නකට අපි මීට පෙර වචනයක් පාවිච්චි කරා කීනක කියලා. එහෙනම් මොකද්ද නිර්මාණය වෙන්නේ? කීනකයක් නිර්මාණය වෙනවා. පැහැදිලි? අන්න කීනකයක් හදාගන්න. ඊට පස්සේ ඔය කීනකය අපිට පුළුවන් මක් කරන්නද? මේ අපි හැමතිස්සෙම පටක රෝපණයේදී කළමනාකරණය කරන්නේ ශාක වර්ධක ද්‍රව්‍ය. මේ ශාක වර්ධක ද්‍රව්‍ය අපි අන්න අනුපාතය වෙනස් කරලා අන්න අපිට පුළුවන් මක් කරන්නද? මේ ඔය කීනකයෙන් ඔය කීනකේ ලව්වා අන්න
මුල් පද්ධතියක් හා පරෝහ පද්ධතියක් තියෙන ශාකයක් හදාගන්න පුළුවන්කම තියෙන. අන්න මේ අපි ගහලා තියෙන ඇබයක්. පැහැදිලි. එතකොට මේ කීනකෙන් අපිට පුළුවන් අන්න වායෝ පද්ධතියක් නැත්නම් කඳ පද්ධතියක් නැත්නම් පරෝහ පද්ධතියක් හා මුල් පද්ධතියක් සහිත පුංචි අන්න ශාක පැලයක් නිර්මාණය කර ගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොට මෙන්න මේ පටකයකට පුංචිම පුංචි පටක කෑල්ලකට නව ශාකයක් ඇති කිරීමේ හැකියාවක් තියෙනවා. මෙන්න මෙයාට පුළුවන් ආන්න නව ශාකයක් හදන්න. ඒ හදන වැඩේට අපි කියනවා මොකක් කියලාද? සමූල ජනනය කියලා කියනවා. අන්න සමූල ජනන ලස්සනයි. විභවය කියන්න පුළුවන් හැකියාව. එතකොට මොකද්ද මේ සමූල ජනනය කියලා කියන්නේ? ශාක පටක කොටසකට නව ශාකයක් නිපදවීමට ඇති සුවිශේෂ හැකියාව සමූල ජනනය. මේක ශාකවලට තියෙන. මේක ශාකවලට තියෙන. මේක මුලින්ම දැක්කා ඔය මතායස් ලයිඩන් හා තියඩෝර් ෂෝවන් තමයි මේක මුලින්ම දැක්කේ. දැකලා වුන් තමයි මේ මූලික පරීක්ෂණ කරේ. දැනට දශක ගණනාවකට පෙර. පැහැදිලි. හරනම් දැන් මේ වෙනකොට අපි මේවා මේක නිකන් අපේ මේ නිකන් ඇඟිලි තුඩු ළඟ තියෙනවා. පැහැදිලි. හරිනම් අද වෙනකොට මේ දශක ගණනාවකට පෙර අන්න සිද්ධ වෙච්ච ක්‍රියාවලියක් මතායස් ලයිඩන් තියඩෝර් ෂෝවන් මේ 1800 ගණන් වල. නිකන් හිතන්නකෝ. එතකොට දැන් මේ 2020 නේ දෙකටත් ඇවිල්ලා පහුවේගෙන යනවා ඒකද? හරිනම් මේ වෙනකොට අපේ හැම ගෙදරකම පොඩි ටිෂු කල්චර් ලැබ් එකක් තියෙනවා. පැහැදිලි. ගෙදරක නැතත් අඩුම ගානේ අපේ එක ගමක ටිෂු කල්චර් ලැබ් එකක් තියෙනවා. ඒතර අපේ අන්න ප්‍රදේශයේ තියෙන මේ සුවිශේෂ විකෘතිතා තියෙන. සුවිශේෂ ගති ලක්ෂණ සහිත භෝග තියෙන. පැහැදිලි. පෞද්ගලිකව මම අත්දකින්න හැම එකක් අපේ ගෙදර තියෙනවා අඹ ගහ. ඒ අඹ ගහේ මම දැකලා නැති මම කොහෙදිවත් මට හම්බෙලා නැති ඉතා විශාල ප්‍රමාණයක් අඹ හැදේ. ඒක අසාමාන්‍ය අඹ ගෙඩියක්. එහෙම අඹ ගෙඩියක් මම මගේ වටපිටාව ඇතුලේ මම දැකලා නැහැ. පැහැදිලි. ඒක විකෘති තත්ත්වයක්. පැහැදිලි. ඒකෙන් අපිට පුළුවන් අන්න පටක රෝපණයක් කරලා මක් කරන්නද? අන්න නව ශාක ලබාගෙන අන්න ඒ වැඩේ කරන්න පුළුවන්. ඒක මම ඒක අදාළ තැන් වලට දැනුම් දීලා තියෙනවා. නමුත් ඒ සඳහා මුකුත් වෙලා නැහැ. ප්‍රශ්නේ තියෙන එකයි. ඉතින් ඒ හින්දා හරිනම් බලන්නකෝ මේක මතායස් ලයිඩන් තියඩෝර් ෂෝවන් හොයාගත්ත මූලධර්මයක්. අද වෙනකොටත් අපි මේක ඉන්නේ තාම අන්න ඉගෙන ගනිමින් පවතින. මේක අපි තාමත් ඉගෙන ගනිමින් පවතිනවා. හරිනම් මේක අපි ප්‍රායෝගිකව අන්න යොදා ගන්න ක්‍රියාවලියක් බවට පත් වෙන්න ඕන. මම කිව්ව එකයි අපිට අඟ අන්න ටිෂු කල්චර් ලැබ් එකක් තියෙනවා. මේක ලොකු එකක් නෙවෙයි. ඔබට පේන්න ඕන මම මේ කියන කාරණා ටික කරගන්න මේ. ඉතින් මේකට මේ භෞතික සම්පත් මහා ගොඩක් ඕනේ නෑ. අපේ අවශ්‍යතාවය විතරයි ඕ. අපිට ඇන්තූරියම්, ඕකිඩ්, ඒ අපිට උද්‍යාන භෝගවලින්, ඊට අමතරව ස්ට්‍රෝබරි වගේ ඒවා, ඊට අමතරව අපිට හම්බෙන අනිකුත් මේ පළතුරු වර්ග, එළවලු වර්ග මේ ඕනම එකක්මක් කරන්න පුළුවන්. මේ ක්‍රමයේ හරහා අන්න දරු ශාක විශාල ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන් වෙනවා. එතකොට මෙන්න මේ මූලධර්මය අපිට ඕනේ මොකද්ද? අන්න ඔබෙන් බහුවර්ණ ප්‍රශ්නයකට අහන්න පුළුවන්. ශාක පටක රෝපණයේ අන්න මූලධර්මය වනුයේ කියලා උත්තර පහක් තියෙන්න පුළුවන්. ජීවාණුහරිතව වගා කිරීම පළවෙනි උත්තරේ. 2 ශාක පටක කොටස් යොදා ගැනීම. අන්න එහෙම කියලා උත්තරයක් තියෙන්න පුළුවන්. මොකද්ද? අන්න සමූල ජනනය. අන්න මූලධර්මය තමයි මොකද්ද? සමූල ජනනය. යලි කියනෝ ශාක පටකයකට නව ශාකයක් නිපදවීමේ හැකියාව. අපිට බෑ. සත්තුන්ගේ පටක කෑල්ලක් අරගෙන ඒක විද්‍යාගාර තත්ත්ව කෙබඳු විද්‍යාගාර තත්ත්ව දුන්නත් ඒ සත්ත්ව පටකයකට නව ජීවියෙක් නිර්මාණය කරන්න මිහිපිට තාක්ෂණයක් තාම පහළ වෙලා නැහැ. පැහැදිලි. සත්ත්ව කොටසක් කරන් ඒක විද්‍යාගාරයක් තුල අන්න නව ජීවියෙක් නිර්මාණය කිරීම සඳහා තාක්ෂණයක් අපි ළඟ නැහැ. හේතුව අපේ සෛලවලට, ඒ කියන්නේ සත්ත්ව සෛලවලට ඒ කියන හැකියාව නැහැ. නමුත් ශාක සෛලවලට මොකද්ද තියෙන්නේ? මෙන්න මේ සමූල ජනන හැකියාව දකින්න පුළුවන් වෙනවා. තදින් මතක තියාගන්න. මම මේ නැවත නැවත කියන කාරණා ඔබත් නැවත නැවත කියලා එහෙම මතකයට දාගන්න හේතුව
අපි මේ සාකච්ඡා කරා යන ඒවල සමහර දේවල් හරි ලේසි. හැබැයි අපිට අත්‍යවශ්‍ය දේවල් පිළිබඳව මම නැවත නැවත මතක් කිරීම සිද්ධ කරනවා. යමු ඔන්න ක්ලෝනීකරණය ගැනයි කිව්වේ. සමූල ජනන විභවය නැත්තම් සමූල ජනනයෙන් මෙන්න හැඳින්වීමක් දෙනවා. තනි සෛලයකට සම්පූර්ණ ශාකයක් ලෙස වර්ධනය වීමට ඇති හැකියාවන් මේක ප්‍රවේණික හැකියාව. මොකද්ද? තනි සෛලයකට නැත්තම් ශාක පටකයකට නව ශාකයක් බවට පත්වීමට නැත්තම් වර්ධනය වීමට තියෙන හැකියාව අන්න අපි කියනවා මොකක් කියලාද? සමූල ජනනය කියලා කියනවා. පාඩම් කරන්න. අන්න මොකක් කියලාද කිව්වේ? තනි සෛලයකට නැත්තම් පටකයකට සම්පූර්ණ ශාකයක් බවට පත්වීමට ඇති ප්‍රවේණික හැකියාව. අන්න මේක ඉදිරිපත් කරේ අන්න මැතියස් ලයිඩන් හා තියඩෝර් ෂෝවාන්. අපි දන්නවා මේ පේනවා මං කිව්වේ දිනේ 1838 මේ 18 වෙනි සත වර්ෂයේ අපිට ඉදිරිපත් කරපු කාරණාවක් සම්බන්ධයෙන් අපි කොතනද ඉන්නේ කියන කාරණේ පිළිබඳව චුට්ටක් හොයලා බලන්න. ඒතකොට දරුවන්ට මේවා කියන්නේ වෙන එකකට නෙවෙයි. ඔබට පුළුවන් මේවා ඉගෙනගෙන මේ පිළිබඳව අන්න තනියම ස්වාධීනව අධ්‍යයනයන් කරලා ඊට පස්සේ ඔබට පුළුවන් මේවා මක් කරන්නද අන්න ප්‍රායෝගික තලයට ගේන්න පුළුවන්. එහෙම කරලා ඔබේ අනාගතේ ඉතා සාර්ථක කරගන්න පුළුවන් මේ ක්‍රියාවලි මගින්. එතකොට පොඩි ටිෂු කල්චර් ලැබ් එකක් මේන්ටේන් කරගන්න. ඒ කරලා අන්න තමන් පටක රෝපණය මගින් අදාළ භෝග ශාක හදලා සරල උදාහරණයක් ගන්නකො කෝලි කුට්ටු කියලා. අපි කෝලි කුට්ටු ප්‍රභේදයක් හදනවා පටක රෝපණය මගින්. හදලා අපිට මේක වගාවක් විදිහට අන්න කරගෙන යන්න පුළුවන්. ඕක ඉහළ ප්‍රතිලාභයක් ලැබෙන එක. එහෙම නැත්තම් ඊට වඩා වෙළඳපළ වටිනාකමක් තියෙන භෝගයක් තෝරගෙන ඒක අපිනේ ඉතින් අපි මක්කලා බලනවද පොඩි අන්න රිසර්ච් එකක් කරලා බලනවා ලංකාවේ මිල අධිකම භෝග මොනවද? මිල අධිකම භෝග මොනවද? එහෙම කරලා ඊට පස්සේ අපි තීරණය කරනවා රයිට් මේක දැන් අපි ගිය සතියේ ගන්නවා පොලිටනල්ස් ගැන පැහැදිලි. එතකොට අපි පොලිටනල් එකක් හදලා පටක රෝපණ විද්‍යාගාරයක් හදලා ඒ වචනයි බර. නමුත් අපි දන්නවා පටක රෝපණ විද්‍යාගාරයක ලොකු දේවල් ටිකක් නැහැ. එකක් හදලා ඊට පස්සේ අපිට අර පොලිටනල් එක ඇතුලේ මේවා මක් කළාද? ආන්න වගාවක් විදියට කරලා ඉහළ ප්‍රතිලාභයක් ගන්න පුළුවන්. ඉතින් උසස් පෙළ විෂය නිර්දේශයට මේ පාඩම දාන්න එක ප්‍රධාන හේතුවක් ඒක විභාගයට දරුවන්ගෙන් ප්‍රශ්න අහලා අන්න විභාගයේ සාර්ථක කරගන්න එක පැත්තක්. අනිත් එක තමයි මේවා ජීවිතයට යොදාගෙන ජීවිතය සාර්ථක කරගන්න. පැහැදිලිද? එතකොට අපි කියනවා මේ 1838 මතායස් ලයිඩන් හා තියඩෝර් ෂෝවාන් තමයි මේ සමූල ජනන විභවය නැත්තම් සමූල ජනනය පිළිබඳ අන ලෝකෙට අදහස් ප්‍රකාශ කරේ. යන් පටක රෝපණ මාධ්‍ය දැන් අපි කියවනේ මේකට ගන්නේ කෘතිම රෝපණ මාධ්‍යනේ. දැන් උන පාඩම් කරගත්තා අපි. මොකද්ද කියන්නේ? ශාක පටක කොටස් කෘතිම රෝපණ මාධ්‍ය තුල ජීවාණු හරිත තත්ත්වය යටතේ වර්ධනය වීමට සලස්වලා ප්‍රවේණිකව සර්ව සම ශාක විශාල ප්‍රමාණයක් ලබා ගන්න එක තමයි අන්න පටක රෝපණයේ විදිහට අපි කිව්වේ. එහෙනම් දැන් අපි කියනවා මේ කෘතිම රෝපණ මාධ්‍යයක තමයි මේ වගා කිරීම කරන්නේ. එතකොට කෘතිම රෝපණ මාධ්‍යයක පටක රෝපණය සඳහා යොදා ගන්න මාධ්‍යයක තියෙන්න ඕන සංඝටක. දැන් අපි දන්නවා දරුවෝ දන්නවා ගෙදරදී අපි අන්න ගහක් හිටවන්න එහෙමත් නැත්නම් අන්න මිරිස් ගහක් හිටවන්න අපි බඳුනක් සකස් කරගන්නකොට අන්න මේ බඳුනට දැන් නම් අන්න වෙළඳපොලේ බඳුන් මිශ්‍රණ තියෙනු. ඉතින් බඳුන් මිශ්‍රණ නැත්නම් අපි කරන්නේ ගොඩක් වෙලාවට බඳුන් මිශ්‍රණ අපිට උවමනාවක් නේ. මතු පිට පස් ටිකක් අරගෙන මතු පිට පස් කොහේ හරි තැනක තනකොළ ටික උදුළු ගාලා එතනින් අන්න පස් ටික අරගෙන මොකද ඒක ඇතුලේ තමයි ඒ මතු පිට පස් වල තමයි කාබනික සංඝටක වැඩියෙන් තියෙන්නේ. මොකද ඒක ඇතුලේ ජෛව රසායනික ප්‍රතික්‍රියා සිද්ධ වෙලා අන්න ඒක ඇතුලේ අන්න වඩා හොඳ පෝෂක සංඝටක ටික තියෙනවා. අර තියෙන කාබනික ද්‍රව්‍ය දි รา පත් වෙලා සුද්ධ ජීවීන් මගින් කරන වියෝජන ක්‍රියාවල ප්‍රතිඵල වෙලා හොඳ පසක් එතන තියෙනවා. ඒකෙන් කොටසක් අරගෙන අන්න ඒකට අන්න කොම්පෝස් කොටසක් එකතු කරලා වැලි තියෙනවා නම් වැලිත් කොටසක් එකතු කරලා අපි හදා ගන්නවා අන්න පස් මිශ්‍රණය.
ඉතින් පස් මිශ්‍රණය අපිට ඕනනම් ජීවාණුහරණය කරලා ගන්නත් පුළුවන්. ඉතින් අපි ඕක ඕනනම් දින කීපයක් එලිමහනේ හොඳ අවුවට නිරාවරණය වෙන්න තියලා අන්න අරගෙන මේ බඳුන පුරව ගන්නවා. එතකොට මේක තමයි අපි ගන්න රෝපණ මාධ්‍ය. එතකොට සුද්‍රජීවීන් රෝපණය සඳහා අපි පාවිච්චි කරන්න දැන් මේකේ තියෙන ස්වභාවික රෝපණ මාධ්‍ය. මේ රෝපණ මාධ්‍ය ස්වභාවික රෝපණ මාධ්‍ය මේකේ මතු පිට පස් තියෙනවා. වැලි තියෙනවා. ඊට අමතරව කාබනික පොහොර නැත්තම් කොම්පෝස්ට් තියෙනවා. පැහැදිලි. ඒකට තව ඕඩන් අන්න වෙනත් පොහොර අපිට එකතු කරගන්න පුළුවන් කාබනිකව තියෙන ඕන තරම් අන්න අපිට ගෙවල් වල තියෙන ගොම පොහොර නේ ඕන එකක් එකතු කරලා මේක බඳුන පුරව ගන්න පුළුවන්. දැන් පටක රෝපණය සඳහා අපි ගන්න අන්න රෝපණ මාධ්‍ය ඒක ස්වභාවික රෝපණ මාධ්‍යයක් නෙවෙයි. අපි මේ විදිහේ එක්ක ප්ලාස්කුවකට ගන්න රෝපණ මාධ්‍ය කෘත්‍රිම රෝපණ මාධ්‍ය. කෘත්‍රිම රෝපණ මාධ්‍ය. එතකොට මේ කෘත්‍රිම රෝපණ මාධ්‍යයක් තුල අන්තර්ගතයි විය යුතු සංඝටක තමයි මේ තියෙන්නේ. කෘත්‍රිම රෝපණ මාධ්‍යයක් තුල තියෙන්න ඕන සංඝටකම ජලය තියෙන්න ඕන. කාබනික සංයෝග විදියට අන්න සුක්‍රෝස් දකින්න පුළුවන් වෙයි. කාබනික සංයෝග විදියට මොනවාද? අර ශාක පටකයට අන්න ඕන කරන පෝෂක ටික විදියට සුක්‍රෝස් තියෙනවා අන්න කාබනික අකාබනික ලවණ තියෙන සුද්‍ර පෝෂක මහා පෝෂක දකින්න පුළුවන් අන්න අකාබනිකයේ. ගණීකාරක ද්‍රව්‍යයක් විදියට ඒ ගාර්ථි ගණීකාරක ද්‍රව්‍යයක් විදියට ඒ ගාර්ථ තියෙනවා. ඊට අමතරව ශාක වර්ධක යාමක තියෙනවා ඔක්සීන සයිටොකයිනින්. මෙන්න මේ ඔක්සීන සයිටොකයිනින් තමයි අර පරෝහ පද්ධති නැත්නම් කඳ පද්ධතිය හා මුල් පද්ධති හදන්න දායක වෙන්නේ. මේගොල්ල සෛල විභාජනය නැත්නම් සෛල දික්වීමේ ක්‍රියා සඳහා දායක වෙනවා. හින්දා මේ ශාක වර්ධක යාමක නැත්නම් ශාක වර්ධක ද්‍රව මොනවද තියෙන්න ඕනේ? පාඩම් කරගන්න. ජලය මේවා අනිවාර්යෙන් අහන ඒවා. පැහැදිලි අන්න. ජලය පටක රෝපණ මාධ්‍යයක සංයුතිය ජලය කාබනික සංයෝග විදියට සුක්‍රෝස් තියෙනවා. අකාබනික ලවණ සුද්‍ර පෝෂක හා මහා පෝෂක තියෙනවා. ගණීකාරක ද්‍රව්‍ය අන විදියට ඒගාර දකින්න පුළුවන්. ශාක වර්ධක යාමක අන ඔක්සීන සයිටොකයිනින් තියෙනවා. පැහැදිලිද? එතකොට මේ ඔක්සීන සයිටොකයිනින් තමයි මක් කරන්නද? මේවා ශාක වර්ධක ද්‍රව්‍ය. මේගොල්ලන්ගේ අනුපාතයන් මගින් අන්න අපිට පුළුවන් මක් කරන්නද මේ කඳ පද්ධති හා මුල් පද්ධති විකසනය කර ගැනීම සිද්ධ කරන්න පුළුවන්කම තියෙනවා. මම මේ ඒගාර ගැන වෙනම කියනවා ගණීකාරක ද්‍රව්‍යයන්. මෙයා මොකටද වැදගත් වෙන්නේ කියලා මම වෙනම කියන්නම්. ඔන පාඩම් කරගන්න එහෙනම් පටක රෝපණ මාධ්‍යයක සංයුතිය මොනවද තියෙන්නේ? මේ ගණීකාරක ද්‍රව්‍ය මගින් අන්න පටක රෝපණයට ලබාගත් ද්‍රව්‍ය ශාක කොටසක පූර්වජයට සන්ධාරණය සැපීම හා වාතනය පහසු කිරීම සිද්ධ කර. පැහැදිලිද? අන්න අපිට හම්බෙනවා මොනවද එහෙනම්? ගණීකාරක ද්‍රව්‍ය විදිහට අපි පාවිච්චි කරන්නේ ඒගාර පාවිච්චි කරා. මේ තියෙන ඒගාරනේ. මේ අපිට හම්බෙච්ච ඒගාර කුට්ටියක්. මේක ඕන ප්‍රමාණයකට අපිට ගන්න පුළුවන් වෙනවා. මේ අපිට හම්බෙන ස්වභාවිකව හම්බෙන අන්න ඒගාර කුට්ටියක් මේ තියෙන. ඒතකොට ඒගාර හදන්නේ දරුවෝ රතු ඇල්ගී මගින්. පැහැදිලි රතු ඇල්ගී මගින් හදන්නේ මේ අපිට හම්බෙනවා ගිලිඩියම්. කවුද අපිට හම්බ වෙන්නේ? ගිලිඩියම් කියන රතු ඇල්ගාව හම්බෙනවා. GELIDIUM. මේ රතු ඇල්ගාව. මේගොල්ලන්ගේ සෛල බිත්තිවල තියෙනවා මොනවාද ඒගාර? අපි දන්නේ ශාකවල සෛල බිත්තිවල අපිට හම්බෙන්නේ සෙලියුලෝස්, හෙමිසෙලියුලෝස්, පෙක්ටින් වගේ ඒවා තියෙනවා. මේගොල්ලන්ගේ අන්න සෛල බිත්තිවල ඒගාර තියෙනවා. ඩයටම් වල මතකනේ. ඩයටම් වල අපි දැක්කේ සිලිකා තියෙනවා, සිලිකන් ඩයොක්සයිඩ්. එතකොට මේගොල්ලන්ගේ ඒගාරව අන්න ඒගාර දකින්න පුළුවන් කාගේද? රතු ඇල්ගී වල සෛල බිත්තිය. එතකොට රතු ඇල්ගී අරගෙන මක් කළාද? ඒගොල්ලන්ගෙන් අපි මේ ඒගාර වෙන් කර ගැනීම සිද්ධ කරමු. එතකොට මෙයාගේ තියෙන සුවිශේෂතා ටිකක් තියෙනවා. මෙයා තමයි අපි ගණීකාරක මාධ්‍ය විදියට පාවිච්චි කරන්නේ. හරියට අර පෝච්චියට දාගත්ත පස් මිශ්‍රණය වගේ තමයි අපි මෙයා අන්න අපි පෙට්‍රි දීසියකට එහෙමත් නැත්නම් ප්ලාස්කුවකට දාලා තියෙන්නේ. එතකොට මේ බලන්න. අපිට මෙයාව දාගන්න පුළුවන් පරීක්ෂණ නලයකට.
ආන්න. ඒ ගාර අපිට පරීක්ෂණ නලයකට දාගන්න පුළුවන්. පැහැදිලි? එතකොට මේ ඒ ගාර දැන් ඔබට මගේ අතේ තියෙන ඒ ගාර කුට්ටිය පේන්නේ ඝන. මේ කැඩෙන්නේ නැහැ. මේක බොහොම හයියයි. එතකොට මේගොල්ල කාමර උෂ්ණත්වය යටතේ ඝනයි. බලන්නකෝ මෙයාගේ තියෙන සුවිශේෂතාවය. මෙයා කාමර උෂ්ණත්වය යටතේ ඝනයි. මෙයා අන්න අධික ඉහළ උෂ්ණත්වයකට සෙල්සියස් 80කට විතර රත් කරපුවාම 60කට 80කට විතර රත් කරපුවාම මෙයා මක් වෙනවද? ද්‍රව තත්ත්වයටපත් වෙනවා. එතකොට අපි කරන්නේ මක් කරන එකද? අන්න විද්‍යාගාරයේදී මේ ගාර කෑල්ලක් කඩලා මේක දානවා අන්න පරීක්ෂණ නලයකට. පරීක්ෂණ නලයකට වාට ඕන මොකක් හරි එකකට. මොකටද? ප්ලාස්කුවකට. හරි. එහෙමත් නැත්නම් පෙට්‍රි දීසියකට. පැහැදිලි? එතකොට මේක මේ අපි ගමුකෝ පරීක්ෂණ නලයක්. අරගෙන මේකෙන් ඒ ගාර කෑලි කඩලා මක් කරනවද? මේකට දා ගන්නවා. එතකොට අපි මේකට දාලා තියෙන්නේ ඝන කෑලි. ඒ ගාර කුට්ටි මේකට දාලා තියෙන්නේ. පොඩි ඒ ගාර කෑලි ටිකක් අපි ඕකට දා ගන්නවා මේ. එතකොට පරීක්ෂණ නලයකට අපි දාගත්තා. අන්න ඒ ගාර කෑලි ටිකක් කඩලා මේ. මේක අපි රත් කරනවා. මේක රත් කරපුවාම අන්න මේ ඒ ගාර ටික දිය වෙලා ද්‍රව ඒ ගාර එකක් අපිට නිර්මාණය වෙනවා. අන්න මොනවද අපිට හම්බ වෙන්නේ? මේ බලන්න. අන්න මෙයා සෙල්සියස් 80 දී විතර ද්‍රව තත්ත්වයේ දකින්න පුළුවන්. දැන් අපිට මෙයාව ඕන එකට මාරු කරන්න පුළුවන්. මම වක් කරනවා මෙයාව කොහෙද? මේ ප්ලාස්කුවට වක් කරගත්ත හැකි. එතකොට මේ තියෙන්නේ. මට ඕන නම් මෙයාව පෙට්‍රි දීසියකට වක් කරගන්න පුළුවන්. එතකොට වක් කරගෙන ඉවරලා මොකද කරන්නේ? දැන් ඔයාට හදිස්සියම නම් චුට්ටක් අර වතුර භාජනයක ගිල්ලන්න. මේ ප්ලාස්කුව ද්‍රව ජලයේ ගිල්ලන්න. ගිල්ලපුවාම ඉක්මනින් සිසිල් වෙනවා. සිසිල් වෙච්ච ගමන් මේගොල්ල ඝන වෙනවා. එහෙම නැත්නම් තියලා තියන්න. නිවෙන්න තියන්න. නිවෙන්න තිබ්බාම මොකද වෙන්නේ? අන්න මේ විදිහටම ඝන වෙනවා. එතකොට මේ විදිහට අන්න පරීක්ෂණ නලයක නම් අන්න අපිට දකින්න පුළුවන් ඝන වෙලා තියෙනවා. මේ ප්ලාස්කුවක තියෙන්න පුළුවන් මේ පෙට්‍රි දීසියක අන්න. එතකොට මේ ප්ලාස්කුව මේ පෙට්‍රි දීසිය අන්න පියනෙන් වහමු. මේක අන්න කොටන් වූල් ප්ලග් එක ඇබේකින් වහලා දාමු. මේක මෙච්චර අපි ඒ ගාර පුරවන්නේ නැහැ සාමාන්‍යයෙන්. මේ අපි දැන් මේ වැඩේ අවසන් කරගෙන තියෙන අන්න. ඒතර අපි මං කිව්වා කාමර උෂ්ණත්වය යටතේ ඒ ගාර ද්‍රව සෙල්සියස් 80ක් වගේ උෂ්ණත්වයකදී මෙයා ද්‍රව තත්ත්වයේ දකින්න පුළුවන් වෙනවා. ඒතර අපි පාවිච්චි කරන්නේ ওই මූල ධර්මයෙන්. එතකොට අපිට වෙන පරීක්ෂණ නලේ දැන් ඔන්න ඒ ගාර ටික දැන් මේක පොඩි සොලිඩ් මීඩියා එකක් තියෙන. මේකටත් අපිට පුළුවන් අර විදියටම හැබැයක් ගහලා තියාගන්න. එතකොට මෙන්න තියෙනවා මොනවද? ඒ ගාර. එතන මොකක්ද ඒ ගාර වල තියෙන විශේෂත්වය? නිපදවන්නේ රතු වැල්ගාවක් වන ගිලිඩියම් මගින් නිපදවීම සිද්ධ කරන්නේ. මේවා කාමර උෂ්ණත්වය යටතේ ඝන. ඔබට මතක් වෙන්න ඕන මම පෙන්නපු එක. මේ කාමර උෂ්ණත්වය යටතේ මෙයා ඝන. මෙයා රත් කරපුවාම සෙල්සියස් 80 විතර ඉහළ උෂ්ණත්වයක රත් කරපුවාම මෙයා මක් වෙනවද? අන්න ද්‍රව තත්වයටපත් වෙනවා දකින්න පුළුවන් වෙයි. එතකොට මේ අපි පාවිච්චි කරන ඒ ගාර මාධ්‍ය. එතකොට ඒ ගාර මාධ්‍ය මේක තමයි අපි කියන්නේ ගණීකාරක මාධ්‍යයක් විදිහට. එතකොට මෙයා වැදගත් වෙනවා අර පටක රෝපණයේදී අපි අදාළ ශාක කොටසට මෙයා උපස්තරයක් සපයනවා. ඒ වගේම තමයි යන්න ඒ වාතනය සඳහා දායක පැහැදිලි. එතකොට මේකට අපිට පුළුවන් මක් කරන්නද? දැනට තියෙන්නේ මේකේ මොනවා විතරද? අන්න මේකේ තියෙන්නේ ඒ ගාර විතරයි තියෙන්නේ. එතකොට අපිට පුළුවන් මේකට මක් කරන්නද? මෙන්න මේ ටික එකතු කරන්න පුළුවන්. නේද?
මේ ටික ආන්න දැන් ඉන්නවනේ කවුද ඉන්නේ මේ ආන්න. එතකොට මේ ඒගාර කුට්ටිය ඇතුලේ දැන් අර අපි ගත්ත පෙට්ටි දීසියේ එමත් නැත්නම් පරීක්ෂණ නලේ අන්න එමත් නැත්නම් අන්න අපිට හම්බ වෙච්ච ප්ලාස්කුවේ මේ ඔක්කොම ටිකත් එක්ක කවුද ඉන්නේ ගණීකාරක ද්‍රව්‍යයක් විදිහට ඒගාරුත් ඉන්නේ. ඒතර ඒගාර තමයි මක් කරලා තියෙනද? අන්න මේ ශාකයට උපස්තරය සපයන්නේ මේක ඇතුලේ මොනවද තියෙන්නේ? අන්න සුද්‍ර පෝෂක තියෙනවා, මහා පෝෂක ටික තියෙනවා. ඊට අමතරව අන්න අපිට හම්බෙන ඛනිජායන ටික තියෙනවා. ඊට අමතරව මේක ඇතුලේ අන්න අපිට හම්බෙන කාබනික ද්‍රව්‍ය විදියට සුක්‍රෝස් තියෙනවා. ඒ වගේම මේකේ අන්න අර ඔක්සීන සයිටොකයිනින් වගේ ශාක වර්ධක ද්‍රව්‍ය ටිකක් තියෙනවා. දැන් අර පටක කෑල්ල මේක ඇතුලේ වර්ධනය වෙනවා. මේකෙන් මක් කරන්න පුළුවන්ද? සියලු පෝෂක ටික එයාට අවශ්‍ය කරන තත්ත්ව සියල්ල ලබා ගන්න පුළුවන් වෙනවා. එතකොට අපි ශාක පටක කොටසක් මෙතෙන්ට දැම්මනම් පේනවා. ශාක පටක කොටසක් මෙතෙන්ට දැම්මනම් ශාක පටක කොටස් කීපයක් මේකට දාන්න පුළුවන් මේ දැම්මනම් මොකද වෙන්නේ? එයා යාට ඕන කරන ඒ ශාක පටකයට ඕන කරන සියලු පෝෂක ටික මේ ගණීකාරක මාධ්‍ය වන ඒගාර තුල දකින්න පුළුවන්. ඒගාර වලින් මේ පෝෂක ටික අරගෙන අන්න මේ ශාක පටක කොටසට වර්ධනය වීමේ හැකියාව තියෙනවා. දැන් අපි කියනවා මේ ගණීකාරක මාධ්‍යයක් විදිහටයි ගන්න. ඒතර ඔබට මතක් වෙන්න ඕන දරුවෝ සුද්‍ර ජීව විද්‍යාවේදී අපි යන්න රෝපණ මාධ්‍ය වර්ග දෙකක් පාවිච්චි කරනවා. අර්ථාපල් ඩෙක්ස්ට්‍රෝස් ඒගාර මාධ්‍ය, පෝෂේගාර මාධ්‍ය. අර්ථාපල් ඩෙක්ස්ට්‍රෝස් ඒගාර මාධ්‍ය, පෝෂේගාර මාධ්‍ය කියලා සුද්‍ර ජීවීන් වගා කිරීම සඳහා මාධ්‍යයන් දෙකක්. අර්ථාපල් ඩෙක්ස්ට්‍රෝස් ඒගාර මාධ්‍ය අපි පාවිච්චි කරනවා දිලීර වගා කරන්න. පෝෂේගාර මාධ්‍ය පාවිච්චි කරනවා අපි බැක්ටීරියා වගා කිරීම සඳහා. එතකොට ඒකෙදිත් අපි අර නම් දෙකේම තියෙනවා මොනවද? අර්ථාපල් ඩෙක්ස්ට්‍රෝස් ඒගාර මාධ්‍ය. එතකොට අර්ථාපල් ඩෙක්ස්ට්‍රෝස් ඒගාර මාධ්‍ය අනෙක ඒගාර තියෙනවා. ඒක තමයි ගණීකාරක මාධ්‍ය. අන්න ඒකේ අර්ථාපල් අපි අරගෙන අර්ථාපල් තම්බල පොඩි කරලා ඒක එකතු කරලා තියෙන ඒක අන්න මේ මිශ්‍රණයම අරගෙන ජලයේ මිලිලීටර් 1000ක දිය කරලා තමයි අර්ථාපල් ඩෙක්ස්ට්‍රෝස් ඒගාර හදන්නේ. පෝෂේගාර ඒකේ හරක් මස් නිස්සාරකයේ තියෙනවා. පෙප්ටෝන තියෙනවා. පැහැදිලි සෝඩියම් ක්ලෝරයිඩ් දකින්න පුළුවන් ඒගාර තියෙනවා. එතකොට ඒ මාධ්‍ය තුල ඒරෝපණ මාධ්‍ය තුල එතකොට මොනවද තියෙන්නේ? අන්න පෙප්ටෝන තියෙනවා. පැහැදිලි අන්න හරක් මස් නිස්සාරකයේ තියෙනවා. සෝඩියම් ක්ලෝරයිඩ් අන්න ඛනිජ ටික අපිට අවශ්‍ය ටික දාලා තියෙනවා. ජලයේ තියෙනවා. ගණීකාරක මාධ්‍ය විදියට ඒගාර තියෙනවා. එතකොට රෝපණ මාධ්‍ය දෙකේම අන්න අපි කියන්නේ අර්ථාපල් ඩෙක්ස්ට්‍රෝස් ඒගාර. ගණීකාරක මාධ්‍ය විදියට කවුද ඉන්නේ? ඒගාර ඉන්නේ. පෝෂ ඒගාර අන්න. එතකොට ඒ අර්ථාපල් ඩෙක්ස්ට්‍රෝස් ඒගාරුත් නෙවෙයි පෝෂේගාරුත් නෙවෙයි අපි පාවිච්චි කරන්නේ මොකටද? අන්න ටිෂු කල්චර් වලට පටක රෝපණයට ඒ මාධ්‍ය ඇතුලේ ගණීකාරක මාධ්‍ය විදිහට අන්න ඒගාර තියෙනවා. ඊට අමතරව මෙන්න අන්න තියෙනවා. එතකොට ඔබ අර ටික දැනන් තියෙනවා. මයික්‍රෝවලදී අර්ථාපල් ඩෙක්ස්ට්‍රෝස් ඒගාර මාධ්‍යයේ සංයුතිය කොයි වගේද? පෝෂේගාර මාධ්‍යයේ සංයුතිය කොයි වගේද? දැන් අලුත් එකක් අපිට හම්බ වෙනවා. ඔය එකට පාඩම් කරගන්න දරුවෝ. ඒක ලේසි. දැන් අපිට හම්බ වෙනවා මොකද්ද? පටක රෝපණ මාධ්‍යයක සංයුතියේ ජලය කාබනික සංයෝග විදියට සුක්‍රෝස්, අකාබනික ලවණ, සුද්‍ර පෝෂක හා මහා පෝෂක මේ අපිට හම්බ වෙන මූලද්‍රව්‍ය ටික. ඊට අමතරව ගණීකාරක ද්‍රව්‍ය විදියට ඒගාර, ශාක වර්ධක යාමක විදියට ඔක්සීන, සයිටොකයිනින් දකින්න පුළුවන් වෙයි. පැහැදිලිද? ඔන්න ඔබ ඉස්කෝලේදී ඔබට පුළුවන් මේ ඒගාර හසුරවන්න පුළුවන්කම තියෙනවා. හසුරවලා අන්න ඔබට රෝපණ මාධ්‍යයක් හදලා අන්න රෝපණ මාධ්‍ය පාවිච්චි කරලා පටක රෝපණය ඉස්කෝලේ කරලා බලන්න පුළුවන්. පැහැදිලිද? අන්න මූලික විදියකට ඕක කරගන්න පුළුවන්කම තියෙනවා. ඔන්න එහෙමනම් අපි පැහැදිලි කරා මේ මොකක්ද කියන්නේ? ගණීකාරක ද්‍රව්‍ය මගින් පටක රෝපණයට ලබාගත් ශාක කොටසක පූර්වජයට පූර්වජය කියන්නේ කවුද? මේ මෙයා තමයි පූර්වජයා. ඒ කියන්නේ මේ අවසාන ප්‍රොඩක්ට් එක ශාකයක්නේ. ඒක ඕකිඩ් එකක් හරි පැහැදිලි ඇන්තූරියම් එකක් හරි එමත් නැත්නම් අන්න කෙසෙල් පැලයක් හරි
ඕනම එකක් වෙන්න පුළුවන්. හැබැයි මෙයාගෙන් තමයි මේ ඒ නිර්මාණය කිරීම සිද්ධ වුණේ. එහෙනම් අපි කියනවා මෙයාට කවුරු කියලාද? පූර්වජය. ආන්න. මෙයා නමින් ආන්න. මෙයා නමින් පූර්වජය. පැහැදිලිද? එහෙනම් ඔන්න බලන්න ගණීකාරක ද්‍රව්‍ය කියන්නේ ඒකාර මගින් පටක රෝපණයට ලබාගත් ශාක කොටසක පූර්වජයට සන්ධාරණය සැපයීම හා වාතනය පහසු කරයි. අන්න. මොකද්ද වෙන්නේ? සන්ධාරණය හා වාතනය පහසු කර. මේ අපිට හම්බෙන මේ වාණිජ රෝපණ මාධ්‍ය වෙළඳපොලේ ගන්න තියෙනවා. අන්න අපිට මේ අපි හදාගන්න අපි කිව්වේ දැන් අපි නම් විද්‍යාගාරයක හදන විදියනේ අපි කිව්වේ. මේ ජලයේ තියෙන්න ඕන, සුක්‍රෝස් තියෙන්න ඕන, සුද්‍ර පෝෂක මහා පෝෂක තියෙන්න ඕන. පැහැදිලි. ඊට අමතරව ශාක වර්ධක යාමක විදියට ඔක්සින සයිටොකයිනින් තියෙන්න ඕන. ඒ අපි හදාගත්තේ වන්. පැහැදිලි. ඊට අමතරව මේ අපිට හම්බෙන්න අන්න ප්‍රධාන මේ MS මීඩියම් අපි කියලා කියන වාණිජ රෝපණ මාධ්‍ය. වාණිජව අපිට වෙළඳපොලේ ගන්න තියෙන රෝපණ මාධ්‍ය තමයි මේ පටක රෝපණය සඳහා මේ අපි කියන්නේ. පැහැදිලිද? අන්න. යන්න අන්න. මේ පටක රෝපණයෙන් අපිට නිපදවන්න පුළුවන් ශාක මොනවද? දැන් මම විස්තර කරගෙන යනකොට ඔබට කියුණා මගේ මොනවද? අපි පටක රෝපණයෙන් මොනවද ලබා ගන්න කියලා. අපි මේක මේ ආර්ථික වශයෙන් මං කිව්වේ ආර්ථික වශයෙන් වටිනා භෝග තමයි අපි මේ පටක ක්‍රමයේ මගින් නැත්නම් පටක රෝපණයේ මගින් අන්න ප්‍රචාරණය කිරීම සිද්ධ කරන්නේ. භෝගයේ ආර්ථික වටිනාකමක් තියෙන්න ඕන. ඇන්තූරියම්, කෙසෙල්, අන්නාසි, ඩ්‍රැගන් ෆෘට් වගේ ඒවා. පැහැදිලි. ඊට අමතරව ඕකිඩ් ලංකාවේ කරනවා. ඇන්තූරියම්, කෙසෙල්, අන්නාසි, ඩ්‍රැගන් ෆෘට් ඊට අමතරව අන්න අපිට හම්බෙච්ච මං කිව්වා අන්න ඕකිඩ් වර්ග අපි පටක රෝපණය මගින් මක් කරනවද? නිපදවා ගැනීම සිද්ධ කරනවා. රයිට්. බලන්න ඊළඟට ගන්න. මෙන්න පටක රෝපණයේ වැදගත්කම. අන්න. එකක් තමයි මේ ක්ලෝනවල ශීඝ්‍ර ගුණනයක් සඳහා දායක වෙන්නේ. අපිට පුළුවන් මේ පටක රෝපණය මගින් මක් කරන්නද? අන්න ක්ලෝනවල ශීඝ්‍ර ගුණනයක් කරගන්න පුළුවන්. ක්ලෝනයක් කියලා කියන්නේ අපි කිව්වා සමාන වර්ධන වේගයක් සහිත ශාක ගොන්න. ශාක සමූහයක් අපිට ඕන වෙනවා අන්න තේවත්තකට. තේවත්තකට ඕන කරන තේ පැල ටික අපි හදා ගන්නවා. අන්න ඒකේ ලැබෙන්නේ එතකොට මොනවාද? ක්ලෝන ගුණනයක් අපිට කරගන්න පුළුවන්. විශිෂ්ට ක්ලෝනවල විශාල ප්‍රමාණයේ ප්‍රචාරණය. දැන් නිකන් හිතන්නකෝ අපිට මම අර කිව්වා වගේ ඒ උදාහරණෙම ගමු. තේ අක්කර 50ක අපි තේ වගා කරන්න ලෑස්ති කරලා තියෙනවා. අපිට මේකට තේ පැල ඕන වෙනත් ක්‍රමයක් අපි පාවිච්චි කරන්න ගියොත් අපිට මේකට පැල හදන්නම අවුරුදු ගාණක් ගත වෙනවා. පැහැදිලිද? අන්න ඒ හින්දා මොකද වෙන්නේ? අන්න ඒ වැඩේ අපිට ලේසි වැඩක් නෙවෙයි. දැන් අපිට පුළුවන් පුංචි විද්‍යාගාරයක් ඇතුලේ මේ අන්න දිග අන්න අඩි 10ක් වෙච්ච පළල අඩි 10ක් වෙච්ච පොඩි කාමරයක් ඇතුලේ අපිට පුළුවන් මේ ටිෂු කල්ටර් ටෙක්නික් එක පාවිච්චි කරලා පටක ටිකෙන් අන්න නාලස්තව දරු ශාක ටික හදා ගන්න පුළුවන්. එතකොට එක පරීක්ෂණ නලයක එක ශාකයයි. දැන් ඔබ පොඩි චිත්‍රයක් හදාගන්න. එක පරීක්ෂණ නලයක් ඇතුලේ එක ශාකයක් හැදෙනවා පුංචි ආන්න පැලයක්. ඊට පස්සේ අන්න අපි මේක ආන්න එතකොට නිකන් හිතන්නකෝ පරීක්ෂණ නල 1000ක් කියලා කියන්නේ පැල 1000ක්. එතකොට පරීක්ෂණ නල 1000කට ඕන කරන ඉඩ ප්‍රමාණය පරීක්ෂණ නල 1000කට ඔබ මේස උඩ නිකන් ඔහොම ඉන්න ගමන් බලන්න. පරීක්ෂණ නල එකයි මේ අපි මාපට ඇඟිල්ලට වඩා චුට්ටක් ලොකුයි කියලා හිතන්නකෝ අපි ගන්න නලේ. ඔය සයිස් නල ආන්න ඔබේ මේස උඩ කොච්චරක් දාන්න පුළුවන්? මේ පැත්තට ඔබේ මේසේ පළල සෙන්ටිමීටර් කීයද? අපි කියනවනේ සෙන්ටිමීටරයකට වඩා පොඩි ඉඩක් ඕන වෙයි පරීක්ෂණ නලයකට. එතකොට ආන්න මේ පැත්තට සෙන්ටිමීටර කීයක් තියෙනවද? මේසේ දිග කොච්චරද? සෙන්ටිමීටර කීයක් තියෙනවද? එහෙනම් මේ මේස උඩ පරීක්ෂණ නල කොච්චර දාන්න පුළුවන්? ආන්න එහෙමනම් අපිට අඩු ඉඩ ප්‍රමාණයකින් අන්න වැඩි පැල ප්‍රමාණයක් මක් කරගන්න පුළුවන්ද? නිපදවා ගන්න පුළුවන්කම තියෙනවා. එතකොට අපි ඔය පරීක්ෂණ නලය තුල හැදිච්ච පැලය අපි මොකද කරන්නේ? අන්න ඊළඟට අපි ගන්නවා මොකේද? අන්න ස්වභාවික රෝපණ මාධ්‍යයකට මාරු කරලා ඊට පස්සේ අපි මේක අර පොලිටනල් එකක් ඇතුලේ පරිසරයට හුරු කිරීමේ ක්‍රියාවලිය සිද්ධ කරනවා.
පරිසරයට හුරු කිරීමේ ක්‍රියාවලිය සිද්ධ කර. පැහැදිලිද? අන්න. එතකොට ඔන්න බලන්න එහෙනම් විශිෂ්ට ක්ලෝනවල විශාල ප්‍රමාණයේ ප්‍රචාරණය සඳහා දාන්න පුළුවන්. ඒත් එක මේ ප්‍රවේණිකව සමානතාවය. එතකොට මේ වගාව අපි තේ වගාවක් නම් කරන්නේ මේ හැම තේ දැල්ලකම එකම ගුණාංග තියෙයි. එකම ගුණාංග තියෙයි. අපි හදාගත්ත කෙසෙල් පැල නම් පටක රෝපණයෙන් හැම කෙසෙල් පැලයකම සමාන ගුණාංග තියෙන ඉඳ ඒගොල්ලෝ කරන නිෂ්පාදනය. ඒ කියන්නේ අන කෙසෙල් කෑන් වල ඒ ක්වොලිටි එක පැහැදිලි. එහෙම්මම දකින්න පුළුවන් වෙනවා. ප්‍රවේණි දර්ශවල නව්‍යකරණය. මේ ප්‍රවේණි දර්ශවල නව්‍යකරණයක් අපිට ගන්න පුළුවන්කම තියෙනවා. කුඩා ඉඩ ප්‍රමාණයක විශාල ශාක ප්‍රමාණයක් නිපදවා ගැනීමේ හැකියාව තියෙනවා. මං කිව්වේ පොඩි ලැබ් එකක අපිට පුළුවන් විශාල ශාක ප්‍රමාණයක් හදාගන්න පුළුවන්කම තියෙනවා. ව්‍යාධි ජනකයින්ෙන් තොර වූ ශාකයි අපි පටක රෝපණය පාවිච්චි කරේ දරුවනේ අන්න ජීවාණු හරිත තත්ත්වය යටතේ. ජීවාණු හරිත තත්ත්වය යටතේ තමයි පටක රෝපණ ක්‍රියාවලිය අපි මක් කරේද? අන්න සිද්ධ කරේ. මුළු වර්ෂය පුරාම ශාක නිපදවීමට හැකිවීම. මුළු වර්ෂය පුරාම ශාක නිපදවා ගැනීමට හැකිවීමත් අන්න මේකේ තියෙන වාසියක්. මොකද හේතුව අපි ස්වභාවික පරිසරයක නම් අපි අන්න මේ ශාක නිපදවන්න යන්නේ අපිට ඍජුවම බලපාන සාධකයක් තමයි දේශගුණික සාධක. සමහරලාට වර්ෂාව අපිට බාධා ඇති කරන්න පුළුවන්. නියඟය අපිට බාධා ඇති කරන්න පුළුවන්. අධික සූර්යතාපය අපිට බාධා ඇති කරන්න පුළුවන්. අන්න මෙවැනි තත්ත්ව අපිට බාධා ඇති කරන්න පුළුවන්. අධික සුළඟ නේ මේ කියන කාරණා. හින්දා මේකෙදී එහෙම ප්‍රශ්නයක් නැහැ. විද්‍යාගාරයට එවැනි තත්ත්ව බලපාන්නේ නැහැ. හින්දා අපිට පුළුවන් අපේ අරමුණට යන්න. අපිට දීලා තියෙනවා අන්න මාස 3කට පැල මෙච්චර ප්‍රමාණයක් හදන්න කියලා ටාගට් එක. අපිට ඒ ටාගට් එකට යන්න කිසිදු ගැටලුවක් මතුවෙන්නේ නැහැ. අපිට ඒ අවශ්‍ය අන්න කාල සීමාව තුලදී ඒ කියන දරු ශාක ප්‍රමාණය අන්න නිපදවා ගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොට අපිට පුළුවන් වසරකට මෙච්චර ප්‍රමාණයක් පැල හදන්න පුළුවන්. ඒක ප්‍රත්‍යක්ෂ අගය. හේතුව ඒකට වෙන බාහිර සාධක බලපෑමක් නැහැ. මේක තනිකරම විද්‍යාගාර තත්ත්වයක් යටතේ සිදු කරන හින්දා. මුළු වර්ෂයේ පුරාම ශාක නිපදවීමට හැකිවීම. අනේ ඒ වගේම තමයි ජීව බීජ නිපදවිය නොහැකි. වෙන විදිහට කිව්වොත් වඳ ශාක අපි ගන්නකො සමහර ශාක බීජ නිපදවන්නේ නැහැ. ඒ කියන්නේ සරු බීජ හදන්නේ. උදාහරණයක් ගත්තාම අපි ළඟ තියෙන ජනප්‍රිය කෙන අන්නාසි. අන්නාසි බීජ හදන්නේ නැහැ. පැහැදිලි? අන්න අපි කියනවා අන්නාසි මේ පාතනෝත්පලණයෙන් අපිට හම්බෙච්ච එකක්. අන්න බීජ නොදරන ශාකයක්. ඒකේ බීජ අපිට හම්බ වෙන්නේ නැහැ. සරු බීජ නැහැ. අන්න එවැනි ශාක අපිට අන්න මේ පටක රෝපණ තාක්ෂණය පාවිච්චි කරලා අන්න දරු ශාක ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. එහෙනම් අපි කියනවා මොකක් කියලාද? ජීව බීජ නිපදවිය නොහැකි ශාක නිපදවා ගැනීම සඳහා මේ පටක රෝපණය පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඔන්න පටක රෝපණේ අන වැදගත්කම් ගණනාවක් මේකේ සාකච්ඡා කරලා තියෙනවා. ප්‍රධාන කාරණා 8ක් පිළිබඳව අපි අවධානය යොමු කරලා තියෙනවා. ක්ලෝනවල ගුණනය කරගන්න පුළුවන් වෙලා තියෙනවා. ඒත් එක්ක විශිෂ්ට ක්ලෝනවල විශාල ප්‍රමාණයේ ප්‍රචාරණයන් සිද්ධ කරන්න පුළුවන් වෙලා තියෙනවා. ප්‍රවේණික සමානතාවය මේක ලැබෙන දරු ශාක ප්‍රවේණිකව සර්ව සමයි. ප්‍රවේණි දර්ශ නව්‍යකරණයක් කරන්න පුළුවන් වෙලා තියෙනවා. අන්න ප්‍රවේණි දර්ශ නව්‍යකරණයක් කරන්න පුළුවන් වෙලා තියෙනවා. මං කිව්වේ අර විකෘති තියෙන ඒවා අපිට පුළුවන් ම කරනද පටක රෝපණය මගින් අපි ළඟ විකෘති එක ශාකයයි අපිට හම්බුනේ. එක ශාකයක අහම්බුල් ලෙස සිද්ධ වෙච්ච තත්ත්වයක් විකෘති. අපිට ඒක පුළුවන් ම කරනද පටක රෝපණය පාවිච්චි කරලා අන්න ලොකු ප්‍රචාරණයකට ලක් කරන්න පුළුවන්. අපිට ඒකෙන් දරු ශාක 10 ගාණක් හදලා අන්න ප්‍රචාරණය කිරීම කරන්න පුළුවන්. ප්‍රවේණි දර්ශ නව්‍යකරණය කුඩා ඉඩ ප්‍රමාණයක විශාල ශාක ප්‍රමාණයක් හදාගන්න පුළුවන්කම තියෙනවා. ඒත් එක්ක ව්‍යාධි ජනකයින්ගෙන් තොර වූ ශාක නිපදවීමේ හැකියාව තියෙනවා. මොකද හේතුව ව්‍යාධි ජනක ආක්‍රමණයක් මේකට වෙන්නේ නැහැ. නමුත් අපි පැලතවානක් ස්වභාවික පැලතවානක් අපි කරගෙන ගියොත් අන්න ඒකට ව්‍යාධි ජනකයින්ගෙන් වෙනත් අන්න සත්තුන්ගෙන් ගොළු බෙල්ලෝ කාලා තියෙන්න පුළුවන්. අන්න කටුස්සන්ගෙන් හානි වෙලා තියෙන්න පුළුවන්. අන්න එහෙම හානියට ලක් වෙන්න පුළුවන්. එවිට අපිට අපි බීජ 1000ක් වපුරපුවාම අපිට එකෙන් පැල 1000ක් ලබා ගන්නවා කියන එක කරන්න බෑ.
පැහැදිලිද? අන්න. ඊට අමතරව මුළු වර්ෂය පුරා ශාක නිපදවි. මුළු වර්ෂය පුරා ශාක නිපදවා ගැනීමේ හැකියාවක් අන්න අපිට ලැබෙනවා. ඒ තරම් නෙවෙයි වඳ ශාක වෙන විදිහකට ලියන්න පුළුවන් මේක. වඳ ශාක ප්‍රචාරණය කර හැකි ක්‍රමයක් වී. වඳ ශාක ප්‍රචාරණය කරන්න පුළුවන් ක්‍රමයක් වීම. එහෙම නැත්නම් ජීව්‍ය බීජ. ජීව්‍ය බීජ කියන දරුවනේ සරු බීජ නිපදවිය නොහැකි අන්න ශාක ප්‍රචාරණය සඳහා මෙම ක්‍රමය පාවිච්චියට ගන්න පුළුවන් වේ. මෙන්න පටක රෝපණයේ වැදගත්කම මූලික කාරණා ටික අපි පැහැදිලි කරගත්තා. අන්න මේ බලන්න. මෙන්න මේ අපි සාකච්ඡා කරේ පටක රෝපණයේ වැදගත්කම. අපිට පුළුවන් මේක කෙටි හැඳින්වීමකට යන්න පුළුවන්. මේ සමස්ත ක්‍රියාවලිය කොහොමද අපි කරන්නේ? දරුවන්ට පොඩි අවබෝධයක් හදාගන්න අපි මේ සමස්ත ක්‍රියාවලිය අන්න පටක රෝපණයේදී කෙටියෙන් මං විමසා බැලීමකට ලක් කරනු. මේ අපි ගන්නවා අන්න ශාක පටක කොටස්. ශාක පටක කොටස් අපිට ගන්න පුළුවන්. අන්න අපි මේකෙදී ගම්මු එක්කෝ කෙසෙල් කඳක කොටස් ටික. මං කිව්වා අර කෙසෙල් ගසක් කපලා ඉවර වෙලා ඒකේ අර පත්‍ර ටික ඔක්කොම ගලවලා අයින් කරලා ඊට පස්සේ අපි කඳ කොටස අරගෙන ඒක පුංචි පුංචි කෑලි වලට කපලා අපිට මේ වැඩේට ගන්න පුළුවන්. එමත් නැත්නම් ශාක පත්‍ර අපිට මේ වැඩේට ගන්න පුළුවන් වෙනවා. එහෙම නැත්නම් අපිට අන්න ගහක පුංචි අතු කැබලි පුංචි කොටස් අරගෙන ඒවා මේ සඳහා ගන්න පුළුවන්කම තියෙනවා. ඒතර මොකක්කෝ ශාක පටක කොටස් අපි අපේ පහසුව තකා අපි ගම්මු මේ ශාක පත්‍රය. මේ ශාක පත්‍රය අපි කපලා වෙන් කර ගන්නවා පුංචි පටක කොටස් මෙති. මේ ශාක පටක කොටසක් අපි තියෙන. දැන් මෙන්න අපි ගත්ත කෘතිම රෝපණ මාධ්‍ය. එතකොට අපි මේ පරීක්ෂණ නල අපි ජීවාණුහරණය කරලායි ගන්න. පරීක්ෂණ නල අපි ජීවාණුහරණය කිරීම කරනවා. පරීක්ෂණ නල ජීවාණුහරණය කරලා අපි ගන්න. ඒ සඳහා අපිට වියලි තාපය පාවිච්චි කරන්න පුළුවන් උදුනක් තුල සෙල්සියස් 160ක උෂ්ණත්වයක පැය 1-2ක් රත් කිරීම මගින් අන්න අපිට පුළුවන්මක් කරන්නද මේ පරීක්ෂණ නල එහෙමත් නැත්නම් වීදුරු උපකරණ ජීවාණුහරණය කරලා ගන්න පුළුවන්. පැහැදිලිද? අන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් මේකට කෙලින්ම අපි ලැබ් එකේ නම් කරන්නේ ටිෂු කල්චර් ලැබ් එකේ නම් අපි කරන්නේ මේක අන්න UV කිරණ නිකුත් කරන්න පුළුවන්. UV ලයිට් එකක් දාලා තියෙන අන්න කුටියක් තියෙනවා. ඒ කුටිය ඇතුළට අපිට මේක දාන්න පුළුවන්. හැබැයි UV කිරණ අපිට අහිත කරයි. එහෙනම් අපි මේක ඇතුළට දාලා මේ සියලු ජීවාණුහරණය කරන්න ඕන ඒවා කුටියේ දොර වහලා ඊට පස්සේ තමයි අපි UV ලයිට් එක ඔන් කරන්නේ. ඒකයි තමයි මේක පොඩි කබඩ් එකක් වගේ එකක් ආන්න. ඒක ඇතුලේ අපි ඇරියා පියන. ඒක ඇතුළට ওই ටික දාලා පියන වහලා ඊට පස්සේ අපි UV ලයිට් එකට ඔන් කරලා මිනිත්තු 20ක් විතර ඕක ඇතුලේ අන්න තියලා තියෙනවා. තියලා ඊට පස්සේ UV ලයිට් එක ඕෆ් කරලා අන්න මේක අරගෙන අපිට ඔතන තියාගෙනම ඔය ක්‍රියාවලිය සිද්ධ කරන්න පුළුවන්. මේ UV ලයිට් එක තියෙන බෙන්ච් එකේම තියාගෙන අපිට කරන්න පුළුවන්. ඕක ඇතුලේ අන්න අපිට අපේ අතපය අපි ඕම හොඳට ජීවාණුහරණය කරගන්න ඕන. ඒකට අන්න රසායනික ගල්වලා ඒ රසායනික මගින් අපි අපේ අත් දෙක හොඳින් ජීවාණුහරණය කර ගැනීම සිද්ධ කරන්න ඕන. දැන් මොකද කරන්නේ අන්න මේකට අපි අදාළ රෝපණ මාධ්‍ය දාගන්නවා. අන්න එතකොට මේ තියෙන රෝපණ මාධ්‍ය. පැහැදිලි. ඊට පස්සේ අන්න මේ ශාක පටක කොටස් අන්න මේකේ තුල අර දහි අඬුවක් පාවිච්චි කරලා මේක ඇතුළට ශාක පටක කොටස් ඇතුල් කිරීම සිද්ධ කරනවා. ඇතුල් කරලා අන්න ඊට පස්සේ අපිට පුළුවන් මෙයාව දැන් මේ පරීක්ෂණ නලයක් තියෙනවා. රෝපණ මාධ්‍ය දාලා තියෙනවා. මේකට දාලා ඇතුළු කරලා තියෙනවා ශාක අන්න ශාක පටක. දැන් මේ ශාක පටක සහිත එක කෙලින්ම අපිට UV කිරණ වලට අල්ලලා ජීවාණුහරණය කර ගැනීම සිද්ධ කරන්න පුළුවන්. පැහැදිලිද? ඊට පස්සේ අපි කරන්නේ මක් කරන එකද? මේක වර්ධනය වෙන්න අරිනු.
මේ ශාක පටක කොටස වර්ධනය වෙන්න ඇරලා ආන්න අපිට මුලින් අපිට පුළුවන් ඕකේ මුලින් අපිට පුළුවන් ඕකේ අන්න කීනක හදාගන්න එතකොට මේ කීනකයින් අපිට පුළුවන් වෙනත් රෝපණ මාධ්‍යයකට අපි මාරු කරන ඕක අර ඔක්සීන සයිටොකයිනින් මගින් තමයි අපි මේ ක්‍රියාවලිය සිද්ධ කරන්නේ අපිට දැන් මුල් පද්ධතිය හා කඳ පද්ධතිය හදා ගන්න ඕන වෙනවා ඒ හින්දා අපි වෙනත් රෝපණ මාධ්‍යයකට මාරු කරලා මේ පටක කොටසෙන් අන්න අපිට පුළුවන් මක් කරන්නද අන්න පරෝහ පද්ධතියයි මුල් පද්ධතියයි නිර්මාණය කර ගැනීම සිද්ධ කරනවා පැහැදිලිද දැන් උන අපිට හම්බෙනවා එහෙමනම් දැන් අපි නිර්මාණය කරගත්තා අන්න පුංචි ශාක පැලයක් පටක රෝපණය මගින් මේ ශාක පටක කොටස ඒක කීනකයක් බවට වර්ධනය කරගත්තා කීනකේන අන්න අපි මේ අන්න කුඩා ශාක පැලයක් හදාගත්තා දැන් මේවල පාවිච්චි කරන ක්‍රමවේද දිග විස්තරයක් උසස් පෙළ විෂය නිර්දේශය අපිට නැහැ. පැහැදිලි? ඒ හින්දා අපි ලොකුවට සාකච්ඡා කරන්න ඕන. නමුත් මේ දරුවන්ගේ අවබෝධය සඳහායි මම මේ ටික සාකච්ඡා කරන්න. දැන් මොකද කරන්නේ අපි මේ නාලස්තව හදාගත්ත පැලය අපි මොකද කරන්නේ? ස්වභාවික රෝපණ මාධ්‍යයකට මාරු කරනවා. මේ හදාගත්ත පැලය මොකේකටද මාරු කරන්නේ? ස්වභාවික රෝපණ මාධ්‍යයකට මාරු කරනවා. තාම විද්‍යාගාරයේ තියෙන්නේ මෙයාම. අපි ස්වභාවික රෝපණ මාධ්‍යයකට මෙයාව මාරු කරනවා. ස්වභාවික රෝපණ මාධ්‍ය. දැන් ඔතනින් පස්සේ තියෙන කාරණේ තමයි ටිකක් අමාරු වැඩකට තියෙන්නේ. දැන් මෙයා තනිකරම අපි විද්‍යාගාරයක් තුල හදපු එක්කෙනෙක් නේ. මෙයා තාම පරිසරයට හුරු නැහැ. මෙයා පරිසරයට හුරු නැහැ. එහෙනම් මෙයාව එකපාරට අපිට පරිසරයට ගිහිල්ලා දාන්න බෑ. එහෙනම් අපිට සිද්ධ වෙනවා මෙයාව ටිකෙන් ටික පරිසරයට හුරු කිරීම සිද්ධ කරන්න වෙනවා. ඒතර අපි මේගොල්ලන්ව ගිහිල්ලා තියා ගන්නවා අර පොලි ටනල් එකක් ඇතුලේ. එහෙමත් නැත්නම් හරිතාගාරයක් තුල අපි මෙයාව තියාගන්න. තියලා මේකට ලැබෙන දෛනිකව ලැබෙන ආලෝක ප්‍රමාණය අපි පාලනය කරනවා. එකපාර අපිට මෙයාට ලොකු පෑ ගානක් ආලෝකයට නිරාවරණව තියන්නේ පොඩි වෙලාවක් තියලා. ඊට පස්සේ ටිකෙන් ටික හරියට අර අපි පුංචි දරුවෙක් රැක බලා ගන්නවා වගේ අන්න මුල් මාස 6ක කාලය මව් කිරි වලින් පමණයි පෝෂණය කරන්නේ කුඩා දරුවේ. අතිරේක ආහාර කිසිවක් දෙන්නේ නැහැ. ජලයවත් දෙන්නේ නැහැ. වෙන කිසිදු බාහිර දෙයක් දෙන්නේ නැහැ දරුවෙකුට. අන්න මව් කිරි වලින් පමණක් පෝෂණය කරනවා වගේ. ඊට පස්සේ අපි ඒ දරුවට ටිකෙන් ටික විවිධ යුෂ වර්ග එකින් එක පිළිවෙලට ආන. පළතුරු ಜಾති ඔක්කොම අන්න එකපාර දෙන්නේ නැහැ. එක පළතුරක් දීලා ඒක ශරීරයට අන්න ආසාත්මිකද නැද්ද කියලා බලලා ඊට පස්සේ අපි ඒක ටික දවසක් දීලා ඉවරලා තමයි වෙනත් පළතුරකට මාරු වෙන්නේ. මෙන්න මේ වගේ මේ දරුවෙක් රැක බලා ගන්නවා වගේ අමාරු වැඩක් මේක. මෙයාට යහපත් පරිසර තත්වයක් දීලා මක් කරගන්න එකද? අන්න රැක බලාගෙන. ඕකට තමයි අපි කියන්නේ අන්න ශේස්ත්‍රයට හුරු කිරීම. පැහැදිලිද? ඒතර අපි මෙයාව පටක රෝපණය මගින් අපි හදාගත්තා අන්න. පැහැදිලි? එතකොට මේ අපි මේගොල්ලන්ව ශාක පටක කෑල්ල කෘතිම රෝපණ මාධ්‍යයකට දාලා ඊට පස්සේ අන්න සුදුසු පරිසර තත්වයක තියෙන අපි ලස්සන වචනයක් පාවිච්චි කරන බීජෞෂණය කරනවා. බීජෞෂණය කරලා සුදුසු ප්‍රශස්ත පරිසර දෙනවා. දැන් අන්න ඒකේ මුල් පද්ධතිය හා කඳ පද්ධතිය හදන්න වෙනත් රෝපණ මාධ්‍යයකට මාරු කරනවා. ඒකෙදී කඳ පද්ධතිය මුල් පද්ධතිය හදලා ඉවරුණයින් පස්සේ මෙයාව ස්වභාවික රෝපණ මාධ්‍යයකට මාරු කරලා ඒ තුල වර්ධනය වෙන්න හරි. දැන් සදාකාලික මෙයාව තියාගන්න බෑනේ ලැබ් එකේ. ඇයි අපිට ඕන වෙලා තිනවා තේ පැල ලක්ෂයක් හදන්න.
තේ පැල ලක්ෂයක් හදන්න ඕන වෙලා තිනවා. එතකොට අපි දැන් පුංචි අන්න බඳුන් වල මේ පැල ඉඳලා තිනවා. දැන් මේගොල්ලෝ ලැබ් එක ඇතුළේ නම් හරි මෙයාට. දැන් මේගොල්ලන් අපි ගිහිල්ලා එළියේ තියෙන අර පොලි ටනල් එක ඇතුළට ක්‍රමයෙන් දාලා ඒකේ ආලෝක තත්ත්වයන් මනා ලෙස පාලනය කරලා අන්න ටිකෙන් ටික අන්න ආලෝකයට හුරු කිරීම මේගොල්ලන්ව සිද්ධ කරනවා. ඒතර ආලෝකයට විතරක් නෙවෙයි අපි කියනවා අර ස්වභාවික පරිසරයට හුරු කිරීම සිද්ධ කරනවා නැත්නම් ශේස්ත්‍රයට හුරු කිරීම සිද්ධ කරනවා. පැහැදිලිද? එතකොට අන්න අපි ළඟ තියෙනවා එහෙනම් අපි ලැබ් එකේ හදන පැල ටික අපි පොලි ටනල් එකට එකින් එක අන්න යවනවා. අන්න අපි මුලින් පැල 1000ක් හදනවා. 1000 කොහෙටද යවන්නේ? පොලි ටනල් එකට. ඊළඟ පැල 1000 පොලි ටනල් එකට. මෙහෙම යවුවයින් පස්සේ අන්න ටිකෙන් ටික මේගොල්ල ශේස්ත්‍රයට හුරු කරයින් පස්සේ අපි මේගොල්ලන්ව යවනවා මොකක් කරන්නද? වගාව සඳහා නිර්දේශ කිරීම සිද්ධ කරනවා. මේක තමයි සාමාන්‍යයෙන් අපි පටක රෝපණයේදී පාවිච්චි කරන මූලික පියවරයන් ටික. එතකොට මේ අපි සාකච්ඡා කරලා අවසන් කරේ අන්න ශාකවල සුද්‍ර ප්‍රචාරණ ක්‍රමයක් ලෙස පටක රෝපණය පිළිබඳවයි අපි සාකච්ඡා කරේ උසස් පෙළ පන්තියට උසස් පෙළ විෂය නිර්දේශයට අදාළ වන අයුරු. මේක මීට වඩා ගැඹුරු සාකච්ඡාවක් කරන්න පුළුවන්. ඒක අපේ උසස් පෙළ විෂය නිර්දේශයට අදාළ නැහැ. දරුවන්ට පුළුවන් මේ සම්බන්ධ තව කරුණු කාරණා තව හොයලා බලන්න පුළුවන් කරලා මේ වැඩේ වඩා සාර්ථකව කරගන්න විදි පිළිබඳව තව හොයන්න පුළුවන්. තාක්ෂණික ක්‍රම තියෙනවා. ක්‍රමවේද තියෙනවා. එක එක ශාක පටක කොටස් වලට යොදා ගන්න ටෙක්නික්ස් පොඩි වෙනස්කම් තියෙනවා. ඒවා බලන්න පුළුවන්. එහෙමනම් ඔන්න අපි ව්‍යවහාරික ජීව විද්‍යාවේ අන්න ශාක පටක රෝපණය පිළිබඳව අපි සාකච්ඡා කරලා අවසන් කරා. ඉතිරි කොටස් ටික අන්න අපි ඊළඟ කොටසින් බලාපොරොත්තු වෙමු.